අපි අද निराहाර දවස දෙවියන් වහන්සේගේ අතට බාර කරමු. මේ දවසේ දෙවියන් වහන්සේගේ මඟ පෙන්වීම අපිට ලබා දෙන්න කියලා මේ දවස සම්පූර්ණයෙන් අපි දෙවියන් වහන්සේගේ අතට කැප කරලා යාඥා කරමු. මහත්ම ශුද්ධ දෙවියන් වහන්සේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් උදෑසන නැවත වාරයක් ඔබ වහන්සේගේ පාද පාමුලට අපි විවිධ ප්‍රදේශ විවිධ රටවල සිට පැමිණ සිටිනවා ස්වාමින් වහන්සේ. මේ මොහොතේදී අද දවසේ මේ නිරහාර මෙහෙය ඔබ වහන්සේට බාර කරනවා ස්වාමීනි. අද දවසේ ඔබ වහන්සේ ඉදිරියේ අපගේ ප්‍රාණය අපගේ ආත්මය යටහත් කරමින් අපගේ ජීවිතේ බාර කරනවා ස්වාමින් වහන්සේ. මේ නිරහාර දවසේ ස්වාමින් වහන්සේ අපේ අතින් යම්කිසි වරදක් පාපයක් ඔබ වහන්සේ අකමැති ක්‍රියාවක් පසුගිය කාලවල පසුගිය දවස්වල සිදු වුණා නම් අපි සමාව ඉල්ලා ඊට යටහත් වී මේ නිරහාර මේසට භාවිත කරමින් ඔබ වහන්සේට බාර කරනවා ස්වාමින් වහන්සේ. අපගේ ජීවිතය ඔබ වහන්සේගේ ආත්මයන් වහන්සේ තුළින් පවිත්‍ර කරමින් හෙට දවසේ ඒ සබත් දවස සඳහා සූදානම් කරන පිණිස යටහත්ව බාර වෙනවා ස්වාමින් වහන්සේ. මේ මොහොතේදී ස්වාමින් වහන්සේ මේ කෙනෙක් ස්පර්ශ කළ මැනව ඔබ වහන්සේගේ ආත්මයන් වහන්සේ ඔබගේ බලෙන් ක්‍රියා කළ මැනව ස්වාමින් වහන්සේ. නමස්කාරයත් වචනයත් බාර කරමින් යාඥා කරන ශුද්ධාත්මයන් වහන්සේ ඔබ වහන්සේ ක්‍රියා කළ මැනව ඔබ වහන්සේගේ උපකාරය ලබා දුන මැනව ස්වාමින්. කිසිම බාධාවකින් තොරව අද දවසේ මේ නිරහර මේ ක්‍රියා කරන්න ඔබ වහන්සේගේ උපකාරය ලබා දුන මැනව මඟ පෙන්වීම ලබා දුන මැනව ස්වාමින් වහන්සේ. අපවට තිබෙන සෑම බාධාවල් අශුද්ධාත්ම බාධාවල් අන්ධකාර බල බාධාවල් යේසුස් වහන්සේගේ නාමයෙන් පහවි. ඔබ වහන්සේගේ කරුණාවේ ආත්මය මොහොතදී ඔබ වහන්සේගේ සමාදානය ඔබ වහන්සේගේ අනුභවයේ බලය අපි එක්කෙනෙක්කෙනා කරේද මේ මෙහෙකේද ගම මේ නමස්කාර කරේද ගීතිකා කරේද ඔබ වහන්සේ තබුන මැන ඔබ වහන්සේට මේ සියල්ල බාර කරමි යාඥා කරනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. අපි හැමෝම නමස්කාරයෙන් යුක්තව දෙවියන් වහන්සේගේ පාද පාමුලට පැමිණෙමු. ඔබට නමස්කාර වේවා. අපගේ දෙවි පියාණන් වහන්සේ ඔබ වහන්සේගේ දිව්‍ය හස්තයට දැන් බාර වෙනවා. ඔබ වහන්සේ අපිට අතගසා මඟ පෙන්වන්න කියලා ඉල්ලා සිටිනවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා. ඔබට නමස්කාර වේවා. නමස්කාර වේවා දෙවියන් වහන්සේ. සියලු මහිමයත් ගෞරවයත් ඔබට ලබා දෙනවා පියාණන් වහන්සේ. ඔබ වහන්සේගේ අති ශුද්ධ දෑතට මේ මොහොතේ අපි කැපව බාර වෙනවා. හැමෝම යාඥාවට ඇතුල් වෙන්න. දැන් අනිත් හැම දෙයක්ම මනසේ නිවත් කරගෙන යාඥාවේ යෙදී සිටින්න. ඔබට නමස්කාර වේවා. පියාණනි ඔබට මහිමයත් ගෞරවයත් දෙනවා. නමස්කාර වේවා. නමස්කාර වේවා. නමස්කාර වේවා සියලු බලයෙන් යුක්ත දෙවියන් වහන්සේ. නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. හබාලේ හාතෙලි හිබිලිමිනි ඊහ කතලබ ලතලහ මනකලහ තෙලි හිබිලි හාතලහ මනකලහ තලහ බහතෙලි හිබිලිමිනි. ඔබට නමස්කාර වේවා සියලු බලති දෙවි පියාණන් වහන්සේ. හැමෝම දෙවියන් වහන්සේ වෙතටම සිත යොමු කරන්න. අනෙකුත් සියලු දේවල් මනසෙන් නිවත් කරන්න. ඔබගේ මනසට එන අනෙකුත් සිතුවිලි හැඟීම් මතකයන් ඒ හැම දෙයක්ම පසෙක දමා දැන් සර්ව බලධාරී දෙවියන් වහන්සේ වෙතටම අවධානය යොමු කරගෙන සිටින්න. උන්වහන්සේට ඔබගේ ජීවිතය බාර කරන්න. මගේ කැමැත්ත නොව ඔබ වහන්සේගේ සැලැස්ම මේ දවසේ ඔබ වහන්සේගේ මේ දරුවන් ඉදිරියේ කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඔබ වහන්සේගේ කැමැත්ත අප තුල කරන්න කියලා ඉල්ලන්න හැම කෙනෙක්ම. ස්වාමීනි ඔබ වහන්සේගේ සැලැස්ම. ඔබ වහන්සේ තමයි සියල්ල දන්නේ. ඔබගේ නුවණ ප්‍රඥාව මිනිස්සෙකුට වටහා ගන්න බෑ. ඔබ වහන්සේ මැව් මේ මැවිල්ල මිනිස්සෙක්ට තේරුම් ගන්න බෑ ස්වාමීන් වහන්සේ. ඔබගේ ක්‍රියාවන් අසීමිතයි, අනන්තයි, බල සම්පන්නයි. අපිට ඔබ වහන්සේගේ ක්‍රියා ඔබගේ මාර්ග අපිට පැහැදිලි වෙන්නේ නැහැ, තේරෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. අපි ඔබ ඉදිරියේ යටහත් පහත් වෙනවා. ඔබ වහන්සේ මේ මැව් මුළු මැවිල්ල දෙස බලා කල්පනා කරන කල ඔබ වහන්සේ අපිව සිහි කිරීමට අපි කවුද? ඔබ වහන්සේ ඊටා උසස් මැවිල්ලක් කරලා තිබෙනවා. අනන්ත අපරිමාණ බල සම්පන්න මැවීමක් සිදු කරලා තිබෙනවා. මිනිසෙක්ට තම ජීවිත කාලය පුරා කල්පනා කළත්
වටහාගත නොහැකි ඔබ වහන්සේගේ ක්‍රියාවන් ඉදිරියේ අපි යටහත් වී වැඳ නමස්කාර කරනවා ස්වාමිනී. ඔබට යටත් වීම ප්‍රඥාවේ පටන් ගැන්මයි. ඔබට යටහත් පහත් වෙනවා ස්වාමින් වහන්සේ. ඔබට සමාන කිසිවෙක් නැහැ. ඔබට සමාන බලයක් නැහැ. යමෙක් ඔබ වහන්සේට යටහත් වන්නේද ඔහු ඊටයි වාසනාවන්තයි. තම ශක්තියෙන් තමන්ගේ දේවල් ඉටු කර ගන්නට නොගිහින් දෙවියන් වහන්සේගේ පාමුල නතර වෙන්න. උන්වහන්සේ ඔබට පිහිටවන තුරු බලා සිටින්න. උන්වහන්සේගේ සැලැස්ම උන්වහන්සේ ඉටු කරන තුරු බලා සිටින්න. උන්වහන්සේ නුඹලාට කරුණාව දක්වා උන්වහන්සේ නුඹලාව උසස් කරන කාලයේ දක්වා බලා සිටින්න. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. හබාලේ හාතෙලි හිබිලි කිතෙලි හිමෙනි කෙලි හිතෙලි. ඔබට මහිමය වේවා මහිමය වේවා ස්වාමීන් වහන්සේ. ඔබට මහිමය වේවා සර්ව බලධාරී දෙවි පියාණන් වහන්සේ. හලෙලූයා හලෙලූයා. මේ ගීතිකාවන් සමග එකතු වෙලා අපි අපේ සිත් දෙවියන් වහන්සේ වෙතට ඔසවමු. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ලිබලිහ තලහම නකලහ තෙලේ හෙබේලේ හා. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ඔබට නමස්කාර වේවා දෙවියන් වහන්සේ. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. බලි හාතෙලි හිබෙලි හිමෙනි කෙලි. ටික කලකට මා දුක් විඳත් සමිඳුනි ඔබ දෙස බලා සිටින්න. ටික කලකට මා දුක් විඳත් යේසුනි ඔබ දෙස බලා සිටින්න. මගේ විශ්වාසය ඔබ තුල රඳවා. මගේ විශ්වාසය ඔබ තුල රඳවා. ඉවසිල්ලෙන් බලා සිටින්න. ඇදහිල්ලෙන් මම බලා සිටින්න. ඉවසිල්ලෙන් මම බලා සිටින්න. ඇදහිල්ලෙන් මම බලා සිටින්න. ඔබට නමස්කාර වේවා. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා. හැමෝම දෙවියන් වහන්සේ ඉදිරියේ යටහත් පහත් වී උන්වහන්සේගේ කරුණාව අයද සිටිමින් යාඥා කරන්න. ඔබගේ ශක්තියෙන් ඔබ අරගෙන කරන්න යන සියලු තීරණ ක්‍රියාමාර්ග පසෙක දමා දැන් දෙවියන් වහන්සේ ඉදිරියේ යටහත් වී උන්වහන්සේ දෙසම බලා සිටින්න. විපතෙදි මගේ බල කොටුව ඔබයි. මගේ මාවත් ඔබ ස්ථීර කරයි. සතුරාටට මා අසු කරයි. මහදේ ආශා ඉටු කරයි. මහදේ ආශා ඉටු කරයි. එක කලකට මා සමිඳුනි ඔබ දෙස බලා සිටින්නම්. ටික කලකට මා දුක් විඳත් යේසුනි ඔබ දෙස බලා සිටින්නම්. මගේ විශ්වාසය ඔබ තුල රඳවා. මගේ විශ්වාසය ඔබ තුල රඳවා. ඉවසිල්ලෙන් මම බලා සිටින්න. ඇදහිල්ලෙන් මම බලා සිටින්න. ඉවසිල්ලෙන් මම බලා සිටින්න. ඇදහිල්ලෙන් මම බලා සිටින්නම්.
නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. නමස්කාර වේවා. අපි ඔබගේ පාමුල ඔබ වහන්සේ අපට උදව් කරන තුරු බලා සිටිනවා ස්වාමීන් වහන්සේ. ඔබගේ මඟ පෙන්වීම ලබා දෙන්න දෙවි පියාණන් වහන්සේ. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ඔබට නමස්කාර වේවා. හැම කෙනෙක්ම යාඥාවේ දෙමින් දෙවියන් වහන්සේ වෙතටම සිත යොමු කරන්න. අනිත් හැම දෙයක්ම මනසෙන් ඉවත් කරන්න. මනසට බාධා කරන එක එක සිතුවිලි, එක එක අය කියපු දේවල්, එක එක අයගේ අදහස්, ඒ හැම එකක්ම ඉවත් කරගෙන දෙවිඳුන් කෙරෙහි මුළු විශ්වාසය තබා උන්වහන්සේ දෙස බලා සිටින්න. උන්වහන්සේ ඒකාන්ත වශයෙන් නුඹලාට උදව් කරනවා. නුඹලාව ගලවනවා. සදාකාලික ගැලවීමකින් නුඹලාව වෙන් කරගන්නවා. එබැවින් උන්වහන්සේ දෙසට අවධානය යොමු කරන්න. අනිත් සියලු දේවල් ඔබගේ මනසෙන් ඉවත් කරන්න. එක එක අය එක එක අදහස් දක්වයි. ඔය විදියට කරලා හරියනවද? මෙහෙම කරන්න ඕන, අපි මෙහෙම කරලා තමයි දියුණු වෙන්න ඕන කියලා එක එක අය අදහස් දක්වයි. ඒ අදහස් වැඩක් නෑ. ඔබ උගන්වපු දෙවියන් වහන්සේ ඔබට උගන්වපු ඒ වචනය මත පමණක් රඳා සිටිමින් උන්වහන්සේ දෙසම බලාගෙන සිටින්න. උන්වහන්සේ නුඹලාට පිහිට වෙනවා. සැබෑවට යටහත් වෙන අය උන්වහන්සේගේ පාමුල වැඳ නමස්කාර කොට උන්වහන්සේ දෙසම බලාගෙන සිටින්න. ඔබට නමස්කාර වේවා, නමස්කාර වේවා, නමස්කාර වේවා, නමස්කාර වේවා. දමිටුකම් හිරු එළිය වගේ, යහපත්කම මත දහන වගේ, උදා කරන බව මම දනිමි. සමිඳුනි ඔබ තුල ප්‍රීති වෙමි. සමිඳුනි ඔබ තුල ප්‍රීති වෙමි. ටික කලකට මා දුක්විඳත් සමිඳුනි ඔබ දෙස බලා සිටින්න. ටික කලකට මා දුක්විඳත් ජේසුනි ඔබ දෙස බලා සිටින්න. මගේ විශ්වාසය ඔබ තුල රඳවා. මගේ විශ්වාසය ඔබ තුල රඳවා. ඉවසිල්ලෙන් මම බලා සිටින්න. ඇදහිල්ලෙන් මම බලා සිටින්න. ඉවසිල්ලෙන් මම බලා සිටින්න. ඇදහිල්ලෙන් මම බලා සිටින්න. ඔබට නමස්කාර වේවා, නමස්කාර වේවා, නමස්කාර වේවා. ඔබට නමස්කාර වේවා. ලිබලී හා තෙලෙ හිබෙලෙකේ තෙලෙ හිබෙලෙ මනහල තලහ මහ තෙලෙ හිබෙලෙ බෙලෙමෙලෙක. ඔබ වහන්සේගේ පාද පාමුලට දැන් අපි පැමිණෙනවා මහෝත්තම දෙවියන් වහන්සේ. ඔබගේ දිව්‍යමය හස්තයට අපි දැන් බාර වී යටහත් වෙනවා. ඔබගේ දෑතට බාර වෙනවා. ඔබගේ පාමුලට එනවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා, හලෙලූයා, හලෙලූයා. ඔබගේ අතිශුද්ධ පාද පාමුලට පැමිණෙනවා. ඔබ වහන්සේ මේ එකිනෙක කෙනාට අත ගැසුව මැනව දෙවි පියාණන් වහන්සේ. මේ එකිනෙක කෙනාව ඔබ වහන්සේගේ අතට බාර කරනවා මහෝත්තම දෙවියන් වහන්සේ. හබාලේ හා තෙලෙ හෙබේ ලෙමලා කලහ තලහ මනකලහ තෙලෙහි ලිහ තල හබලත ලහ බහ කහ තෙලෙ හෙබෙලෙ මෙනෙකලේ. අන්‍ය භාෂාවේ දීමනාවන් ලබා තිබෙන අය එම භාෂාවන් වලින් අඛණ්ඩව යාඥාව එදිලා සිටින්න. අනෙක් සියලු දෙනා දෙවියන් වහන්සේ ඉදිරියේ යටහත්ව දෙවියන් වහන්සේගේ උපකාරය ඉල්ලා යාඥා කරමින් සිටින්න. ඔබට නමස්කාර වේවා, නමස්කාර වේවා. ඔබට නමස්කාර වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ. අපට අතගසන්න කියා ඉල්ලා සිටිනවා ස්වාමීන් වහන්සේ. ලිබලිහ තල හබල තල හමනකලහ ලෙහෙ තෙලේ හෙබේ ලෙහෙ තෙලෙ හෙබේ ලේ හා තල හබා ලේ හා තල හමනකලහ තෙලෙ එලිහා ලේ හා තෙලෙ හෙබේ ලේ හා තල හමනකලහ තෙලෙ හෙබලහ තල හමනක
මා ජීවිතේ උතුම්මදේ ඔබ නැමදීම මා ජීවිතේ උතුම්මදේ ඔබ පැසසීම ඔබව නමදීමි ඔබව පසසමි මා ජීවිතේ උතුම්මදේ ඔබ නැමදීම නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා ලිබා ලිහා තෙලේ හිමිලිබලා හතලහමන කලහතලේ ඔබට නමස්කාර වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ අපිට උදව් උපකාර කරන්න සර්ව බලධාරී දෙවි පියාණන් වහන්සේ ඔබගේ මඟ පෙන්වීම අපිට ලබා දෙන්න මහෝත්තම දෙවියන් වහන්සේ අපිට අතගසන්න සියලු බලැති දෙවි පියාණන් වහන්සේ ඔබගේ මඟ පෙන්වීම මේ මොහොතේ අපිට ලබා දෙන්න සර්ව බලධාරී දෙවියන් වහන්සේ ලිබා ලීතා ලබා හා ලෙහා තලහම නකලහ තෙලේ ලෙහ තලහම කතලහ මන කලහ තෙලේ හෙබේ ලෙහා තෙලේ හමානා ලහා තෙලේ හෙබේ තෙලේ ඔබ වහන්සේට යටහත් වෙනවා සියලු බලති දෙවි සමිදානන් වහන්සේ අපිට උදව් කරන්න අපි වැටී සිටින සියලු තැන්වලින් ඉහළට එන්නට උදව් කරන්න ස්වාමිනී ඔබගේ පිහිට ස්වර්ගයෙන් ඇමිනෙනතුරු අපි බලා සිටිනවා අපේ පුරවැසි භාවය අපේ නාගරිකත්වය මෙහි නොවේ ඔබ වහන්සේ ස්වර්ගයෙන් අපගේ ගැලවුම් කරු එවනතුරු අපි බලා සිටිනවා ඔබ වහන්සේගේ පුත්‍රයාණන් නැවත පැමිණ අපෝ මුදවනතුරු අපි බලා සිටිනවා ස්වාමීන් වහන්සේ ස්වාමිනී අපිට පිහිට වෙන්න අපි වැටී සිටින සියලු තැන්වලින් නැවත නගා සිටුවන්න මහෝත්තම දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ උපකාරය අපිට ලබා දෙන්න ස්වාමිනී අපිට උපකාර කරන්න සියලු බලැති දෙවි ස්වාමීන් වහන්සේ ඔබගේ පිහිට කරුණාව උපකාරය අපට ලබා දෙන්න දෙවියන් වහන්සේ ලිබලා තල හබලා තෙලෙ හමනා ලේහා තලා හමා ලේකා තෙලෙ හිබෙ නෙබෙ ලෙබෙ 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 කෙලෙ ඉලිහා තලහම නකලහ තෙලෙ හෙබෙ ලෙහෙ තෙලෙහෙ සියලු දෙනා යාඥාවට ඇතුල් වෙන්න මේ මොහොතේ ලෝකයේ විවිධ රටවල් වල ඉඳලා මේ දේව මෙහෙට සම්බන්ධ වෙලා සිටින සියලු දෙනා යාඥාවට ඇතුල් වෙන්න ඔබ වෙන මොනවත් කරලා වැඩක් නැහැ මේ වෙලාවේ අනෙක් සියලු දේ පස්සක තබා යාඥාවට ඇතුල් වෙන්න දෙවිඳුන් ඉදිරියේ යටහත් පහත්ව අඛණ්ඩ නමස්කාරයේම යෙදී සිටින්න ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා දෙවියන් වහන්සේ අපි ඔබගේ අතිශුද්ධ පාද පාමුල ඔබට යටත් වී බාර වෙනවා අපට අතගැස්සුව මැනව දෙවියන් වහන්සේ අපට අතගැස්සුව මැනව සියලු බලැති දෙවි සමිඳුන් වහන්සේ හබා ලෙබා ලෙකා ලෙහා තලහ මනලා තෙලේ මේ කාලයට විරුද්ධව ක්‍රියා කරන සියලු අසුද්ධ අන්ධකාර බල ජේසුස් වහන්සේගේ නාමයෙන් නිවත් කරනවා අද දවසේ निराहाරෙන්ද යාඥාවෙන්ද ඔබගේ පාද පාමුල රැඳී සිටින ඔබට කීකරු දරුවන් කෙරෙහි ඔබගේ කරුණාව දැක්වුව මැනව තම අරමුණු ඉටු කර ගැනීමට තමන් කැමති මාර්ගවල යන අය පෙරා වෙන් කළ මැනව ස්වාමීන් වහන්සේ ඔබට සැබවින් ප්‍රේම කරන ඔබ කියන ඕනම දෙයක් කරන්නට ජීවිත කැප කරගන්න ඔබගේ සැබෑ කැඳවීමලත් සේවකයන්ව වෙන් කරගත මැනව ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ තම අවශ්‍යතා ඉටු කර ගැනීමට තමන්ට පහසු සුව පහසු මාර්ගවල පමණක් ගමන් කරන්න උන් අතරෙන් ඔබට කැපවී ඔබ පෙන්වන මාර්ගයේ යන්නට තම කම නසාගත් ඔබගේ කැඳවීමලත් සැබෑ පූජකවරුන් සැබෑ කැඳවීමලත් සේවකයන්ව කැඳෙව්ව මැනව වෙන් කළ මැනව එළුවන්ගෙන් බැටළුවන්ව වෙන් කළ මැනව කිරිදිවලින් තිරිඟු වෙන් කළ මැනව වංචාකාරයන්ගෙන් අවංක සේවකයන් වෙන් කළ මැනව ස්වාමිනි ඔබගේ බෙදීම වෙන් කිරීම මේ සෙනග අතරේ තැබුව මැනව ලිබ හලහ කහ තෙලේ ලෙහෙ තෙලේ හබ ලතලහ මන කලා හා තලහ මන කලහ තෙලෙහි ලිහ තල හබලා හා තෙලේ හෙබේ කේ හා තෙලේ හම නකලහ තෙලෙහි
इली कता हेले हबा लेहा कता हेले हमा नह कता हेले लेहाते हम नकला थे हबा लेहा तेले हेबे के हेले हेबे लेबे लेबे निकले इली कता लबहला थे हम नकला थे हे लेबा लमा नकला तेले हेबे निकले इली हाते मना हेले काते हबला तेले हेबे लेबे लेबे निकले දෙවියන් වහන්සේට යටහත් පහත් නොවන වංචාකාරයනි නුඹලාගේ ක්‍රියාවල විපාකය නුඹලට පැමිණෙනවා නුඹලා දෙවියන් වහන්සේට යටහත් වුන්නේ නැහැ කිසි කලෙක නුඹලට කැමති මාර්ගවල ගියා නුඹලට පහසු දේ කළා නුඹලගේ කැමැත්ත වසර ගණනාවක් කළා නුඹලා නිකම් බොරුවට දෙවියන් වහන්සේ ඉදිරියේ ගීතිකා ගායනා කරලා ඇති ඵලය කුමක්ද නුඹලා වංචාකාරයන් කියලා සුද්ධාත්මයන් වහන්සේ කියනවා. උන්වහන්සේට යටහත් නොවන තමන්ගේ මාර්ගවලට ප්‍රේම කරලා ලෝකයට ප්‍රේම කරලා තමන්ගේ මාර්ග තෝරාගත් සියලු කපටි මිනිස්සෙනි නුඹලා මහෝත්තම දෙවියන් වහන්සේ ඉදිරියේ උන්වහන්සේට නුඹලව මැනලා බලන්න බැහැ කියලා නුඹලා සිතනවද? නුඹලා පිටත මිනිස්සයන්ට කොච්චර වචන වලින් බොරු රංගපෑම් කරලා නුඹලා මෙහෙමයි අරමයි කියලා කොච්චර කිව්වත් පෙන්නුවත් ස්වාමීන් වහන්සේ නුඹලාගේ හදවත් කිරා මැන බලන්නේ නැද්ද? ස්වාමීන් වහන්සේට නුඹලාව පේන්නේ නැද්ද? නුඹලාගේ ක්‍රියාවන් නුඹලාගේ හදවත් වල තිබෙන කපටිකම් මහෝත්තම දෙවියන් වහන්සේ දන්නේ නැද්ද? දෙවියන් වහන්සේ සියල්ල දන්නවා. උන්වහන්සේ සියල්ල විනිවිද දකිනවා. මනුෂ්‍යයන් පිටත බලනවා. නමුත් දෙවියන් වහන්සේ නුඹේ ඇතුළත බලන බව නුඹ දන්නේ නැද්ද? එබැවින් වංචාකාරයන්ට දෙවියන් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් වන්නට නොහැකි වන්නේය. නුඹලා ගීතිකා ගයන නමුත් නුඹලා දේව මෙහෙයන් පවත්වන නමුත් නුඹලා සිතින් වංචාකාරව සිටින බැවින් නුඹලාට ස්වර්ග රාජ්‍ය උරුම වන්නේ නැත. ස්වර්ග රාජ්‍යයට ඇතුල් වන්නේ ඉතා ස්වල්ප දෙනෙක් පමණයි. මේ මාර්ගය පටුයි. මේ මාර්ගයේ එන්නේ කවුද? පටු මාර්ගයේ යටහත් අවංක සිතින් පැමිණෙන්නා පමණක් දෙවියන් වහන්සේගේ රාජ්‍ය උරුම කරගන්නවා. අනික් කිසි කෙනෙක්ට දෙවියන් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් වෙන්න දොරටු ඇරෙන්නේ නැති බව නුඹලා දන්නේ නැද්ද? නුඹලා ඒවා කියවලා නැද්ද? නුඹලා ලියවිලි කියවා බලා නැද්ද? නුඹලා දේව පුත්‍රයාණන්ගේ ඉගැන්වීමට සවන් දීලා නැද්ද? ස්වර්ගයට පැමිණිය හැක්කේ 14කට පමණක් බව නුඹලා අසා නැද්ද? නුඹලාගේ මාර්ග නසා ගනිමින් නුඹලාගේ අතපය නැතුව හෝ නුඹලාගේ ඇස් නැතුව හෝ පාපයෙන් වෙන්ව දෙවිඳුන්ගේ රාජ්‍යයට ඇතුල් විය යුතු බව ජේසුස් වහන්සේ ඉගැන්වූ බව නුඹලා අසා නැද්ද? වංචාකාරේනි නුඹලට කැමති මාර්ගවල ගමන් කරන අතරතුරේ ස්වර්ගය ලැබෙන්නේ ඇයි බලාපොරොත්තු වන්නේද? නුඹලාට දොරටු වැසෙන්නේය. දොරටු ඇරෙන්නේ කාටද? තම වස්ත්‍ර පවිත්‍ර කරගත් දෙවියන් වහන්සේ උදෙසා මුළු ජීවිත කැප කරගත් උන්වහන්සේගේ ඉදිරියේ යටහත් අවංක දේව දරුවන්ට පමණයි. නුඹලා වංචාකාර මාර්ගවල යන්නේ නම් දොරටුව නුඹලාට වැසෙන්නේය. ඒ දවසේදී බොහෝ දෙනෙක් ඇවිත් මාගේ නාමයෙන් අපට ස්වර්ග රාජ්‍යයේ දොරටු අරින්නයි කියනවා ඇත. ඒ වෙලාවේ ජේසුස් වහන්සේ කුමක්ද කියන්නේ? වංචාකාරයිනි නුඹලට දොරටු ඇරෙන්නේ නැහැ. පියාණන් වහන්සේගේ කැමැත්ත කළාද? උන්වහන්සේ කියපු දේ කළාද? නුඹලා නිකන් ඇදහුවා කිව්වට නුඹලා නිකන් ක්‍රිස්තියානි කිව්වට ස්වර්ගයට යන්න පුළුවන්. ක්‍රිස්තියානි සියල්ලන් ස්වර්ගයට යනවද? කතෝලික කිව්ව පළියට ස්වර්ගයට යනවද? අපි ජේසුස් වහන්සේව දන්නවා කිව්ව පළියට ස්වර්ගයට යනවද? නුඹලා ස්වාමීන් වහන්සේගේ නාමය දැනගත් ගමනින් නුඹලා ස්වර්ගයට යනවද? නුඹලා ජේසුස් වහන්සේගේ නාමය භාවිතා කළ පමණින් ස්වර්ගයට යනවද? කවුද නුඹලව රවටලා තිබෙන්නේ? නුඹලට කැමති දේ නම් කරගන්න උත්සාහ කළේ මෙතෙක් කල් නුඹලට ස්වර්ගයට යන්න වෙන්නේ නැහැ. ඒක තමයි ජේසුස් වහන්සේගේ ඉගැන්වීම. ස්වාමීන් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් වීම යටහතුන්ට පමණයි.
නුඹලා කුඩා දරුවන් මෙන් දෙවියන් වහන්සේට යටහත් නොවන්නේ නම් කිසිසේත්ම මේ රාජ්‍යයට ඇතුල් වන්නට නුඹලාට නොහැකි වන්නේය. ඒ දවසේදී නුඹට දත් මිටි කෑමත් ඇඬීමත් වැළපීමත් පිටත අන්ධකාරයත් උරුම වන බව නුඹ නොදන්නේහිද? එබැවින් වංචාකාරයන්ගේ මාර්ග අත්හැර දමා තම වාසිය සොයන්නන්ගේ අනුවන කපටි මාර්ග අත්හැර දමා ස්වාමින් වහන්සේගේ මාර්ගයට යටහත් වන්නේ නම් නුඹලට ස්වර්ගයට ඇතුල් වීමට හැකි වන්නේය. නමුත් එසේ නොවන්නන් පිටත අන්ධකාරයේ වෙන් කරනු ලබන්නේ. අපි ඔබ ඉදිරියේ යටහත් වෙනවා ස්වාමීන් වහන්සේ. ඔබ ඉදිරියේ යටහත් වෙනවා. ඔබ ඉදිරියේ අපි යටහත් පහත් වෙනවා. අපි ඔබ ඉදිරියේ යටහත් පහත් වෙනවා ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේ අපිව කිරා මැන බැලුව මැනව. මේ එකිනෙක කෙනාව විමසා කිරා මැන බැලුව මැනව. ඔවුන්ගේ හදවත් විමසා බැල මැනුව. ස්වාමීනි ඔවුන්ගේ ක්‍රියාවන් ඔබ වහන්සේ සෝදිසි කර බැලුව මැනව. ඔබ වහන්සේ වෙන් කිරීමට දන්න දෙවියන් වහන්සේ. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා. ඔබගේ පාමුල යටහත් වෙනවා ස්වාමීන් වහන්සේ. මා ජීවිතේ උතුම් දේ ඔබ ප්‍රේමයයි. ජීවිතේ උතුම් දේ ඔබ සේවයයි. ඔබට ප්‍රේමය කරමි. ඔබට සේවය කරමි. මා ජීවිතේ උතුම් දේ ඔබ සේවයයි. ඔබට නමස්කාර වේවා. නමස්කාර වේවා. ඔබට නමස්කාර වේවා. ඔබගේ අතට බාර වෙනවා. ඔබට නමස්කාර වේවා. දැන් ඔබ වහන්සේගේ දිව්‍යමය හස්තයට බාර වෙනවා පියාණන් වහන්සේ. ඔබ වහන්සේ අපිට අතගසා මඟ පෙන්වන්න කියලා ඉල්ලා සිටිනවා. ඔබගේ පාමුල ඔබට යටහත් පහත් වෙනවා ස්වාමීන් වහන්සේ. අපි මේ මොහොතේ දෙවියන් වහන්සේගෙන් ඉල්ලා සිටිමු අද අපිට කතා කරලා මඟ පෙන්වන්න කියලා. අපිට වැරදිලා තිබෙන මාර්ග නිවැරදි කරලා උන්වහන්සේගේ මාර්ගයේ ගමන් කරන පිණිස උන්වහන්සේගේ වචනය ඉල්ලා යාඥා කරමු. දේව වචනය සඳහා අපි මැදහත් වෙමු මේ වෙලාවේ. හලෙලුයා. ස්තුති වේවා දෙවියන් වහන්සේ. බලවත් වූ දෙවි ස්වාමින් වහන්සේ. ඔබ වහන්සේගේ වචනය ජීවමානය බලවත්ය. කොයිම දෙමුහත් කඩුවකටත් වඩා තියුණුය. ප්‍රාණය හා ආත්මයද සන්ධි හා ඇටමුදුළුද වෙන් කරන තරමට කාවදින්නේය. සිතේ සිතවිලිද අදහස්ද විමසන්නේය. හලෙලුයා. ස්තුති වේවා මගේ දෙවියන් වහන්සේ. ඒ බලවත් වූ ජීවමාන වචනය ඔබ වහන්සේ අද දවසේ ස්වර්ගයේ සිට ඔබ වහන්සේගේ දරුවන්ට මුදා නිදහස් කරන නිසා ඔබට ස්තුති කරනවා පියාණන් වහන්සේ. මේ මොහොත උතුම් දෙවියන් වහන්සේ ඔබගේ දරුවන් ඔබගේ දෑතට බාර කරනවා. මේ සෑම දරුවෙකුගේම ස්වාමින් වහන්සේ අද දවසේ ආත්මික ඇස්කම් සිත් විවෘත කරන්න පියාණනි. ඔබ වහන්සේගේ බලවත් වචනය අසන පිණිස මගේ දෙවි පියාණන් වහන්සේ මේ දරුවන්ට ඔබගේ මහා කරුණාව දෙන්න, ඥානය ප්‍රඥාව බුද්ධිය දෙන්න, දැනගැන්ම දෙන්න ස්වාමින් වහන්සේ. ඒ වචනය තුලම ජීවත් වෙන්න, ඒ වචනය තුලම ස්වාමිනී ක්‍රියා කරමින් ඒ වචනය තුල ජීවිත ගොඩනගා ගන්නට අනේ ස්වාමින් වහන්සේ අද දවස ඔබගේ වචනයෙන් මේ ජීවිත පවිත්‍ර කරන්නට මගේ දෙවි සමුදුනි මහෝත්තම දෙවියන් වහන්සේ අද දවසේ ස්වාමින් වහන්සේ වචනය තුලම ක්‍රියා කරමින් පියාණන් වහන්සේ මේ සතිය පුරාවටම ඔබ වහන්සේගේ වචනය තුල ජීවත් වෙන්න, ඒ මෙනෙහි කරමින් ඒ තුල ගමන් කරන්නටම ඒ ජීවන මාර්ගය දක්වන්න කියලා ස්වාමින් වහන්සේ ඔබගේ දරුවන් මේ මොහොත ඔබගේ දෑතට බාර කරනවා. මහෝත්තම දෙවි සමුදුනි ඔවුන්ට කරුණාව දෙන්න ස්වාමින් වහන්සේ. ඔබගේ බලය දෙන්න සුද්ධාත්ම දෙවියන් වහන්සේ. මතක ශක්තිය දෙන්න ස්වාමින් වහන්සේ. ඔවුන්ට ඥානය දෙන්න ස්වාමිනී. ඔබ වහන්සේගේම දෑතට මේ සියලු දෙනා බාර කරනවා අද දවස. මේ නිරාහාරයෙන්ද යාඥාවෙන්ද ස්වාමින් වහන්සේ ඔබගේ පාමුල අපි සියලු දෙනාම යටහත් වෙනවා පියාණනි. ස්වාමිනී අපි සියලු දෙනාම ඔබ වහන්සේගේ දෑතට බාර වෙනවා මේ මොහොත යටහත් වෙනවා පියාණනි. කරුණාව දෙන්න ස්වාමිනී. බලය දෙන්න, ආශිර්වාද කරන්න යටහත් වෙනවා. ජීව ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේම උතුම් වූ නාමයෙන්. ආමේන්. ආමේන්.
ඔබට ඉදිරි සතියේදීත් ඉරිදා සිට බ්‍රහස්පතින්දා දක්වා පැවැත්වෙන පාන්දර යාඥාවන් වලට ඇතුල් වෙන්න පුළුවන්. ඒ වගේම සිකුරාදා निराहार දේව මෙහෙයට YouTube හරහා සම්බන්ධ වෙන අයට හවස 3ට සම්බන්ධ වෙන්න පුළුවන්. අද අපේ निराहार දවස් දේව මෙහෙය තියෙන්නේ. ඒක නිසා निराहाරෙන් දේව මෙහෙයට සම්බන්ධ වෙන්න පුළුවන් හැම කෙනෙක්ම. ඒක කරන්න. සතිය අපිට निराहार දවසක් දීලා තියෙනවා. ඒ දවසේ निराहारව ඉන්න දවසේ අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න අය निराहारව දේව මෙහෙයට සම්බන්ධ වෙන්න. ඒ වගේම හෙට සබත් දේව මෙහෙය පැවැත්වෙනවා. අපි හෙට සබත් දේව මෙහෙයට සූදානම් වීම සඳහා තමයි මේ දවසේ निराहार යාඥාව පවත්වන්නේ. හෙට උදෑසන 7:00ට Google Meet හරහා සජීවීව ඔබට දේව මෙහෙයට සම්බන්ධ වෙන්න පුළුවන්. හවස 3ට YouTube වලින් සම්බන්ධ වෙන අයට ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. අපි අද දෙවියන් වහන්සේ අපිට ලබා දෙන අනිවිඩය වෙතට අපේ අවධානය යොමු කරමු. දුරකථන ඇමතුම් ගන්න අය සතිය දවස්වල උදේවරුේ විතරක් අරගන්න. මේ කාලය පුරා අපි අධ්‍යයනය කරමින් පැමිණෙනවා දේව සේවයේ රහස් පිළිබඳව. දේව සේවය ගැන අපි ඉගෙන ගත්තා මේ සති 6ක් තිස්සේ. ඒ යටතේ අපි ගොඩක් කාරණාවන් අධ්‍යයනය කරමින් පැමුණුණා. පළමු වෙන දේ අපි ඉගෙන ගත්තා කැපවීම අවශ්‍ය බව. ඒක තමයි පළවෙනිම දේ. අපි දෙවියන් වහන්සේ වෙනුවෙන් අපේ ජීවිත කැප කරනවා. කුඩා කාලෙදිම සමහර අය කැප වුණා. සමහරු තේරුම් ගත්තට පස්සේ තමන්ගේ ජීවිතය සේවයට කැප කළා. සේවයට කැප කරාට පස්සේ එතනින් එහාට වෙන දේවල් වලට ඒ සේවය අතහැරලා යන්න හෝ වෙන දේවල් කරන්න හෝ යාම පළක් වෙන්නේ නැහැ. ඒක සුදුසු නැහැ. අපි ඒක ඉගෙන ගත්තා. කැපවීමෙන් පසු අපි පුහුණු වෙන්න ඕන, ඉගෙන ගන්න ඕන. දේව සේවයේ දෙවන රහස අපි ඉගෙන ගත්ත අධ්‍යාපනය ගැන. ඊළඟට අපි අධ්‍යාපනය හදාරගෙන දෙවියන් වහන්සේ තුල පුහුණු වෙමින් ගමන් කරද්දී අපිට සේවය කිරීම සඳහා නායකත්වයෙන් මුලින්ම අවසරයක් ලැබෙන්න ඕන බව අපි ඉගෙන ගත්තා. ඒක තමයි දේව සේවයේ තුන්වන රහස ආලේපය. ඒක මුල්ම වතාවට ඔබේ පාස්ටර්ගෙන්, ඔබේ පාදගෙන්, ඔබේ නායකත්වයේ තුලින් තමයි ඒක ලැබෙන්නේ. බයිබලයේ පුරාම අපි ඒ ක්‍රමය තමයි දකින්නේ. ඒවා අපි විස්තරාත්මකව අධ්‍යයනය කළා කොහොමද නායකත්වයේ තුලින් අවසරය ලැබෙන්නේ කියන එක ගැන. ඒ අවසරය තමයි තුන්වෙනි දේ. ඒ අවසරය නොමැතිව කිතුණු සභාව තුල සේවය කරන්න බෑ. කිතුණු සේවය සඳහා නායකත්වයෙන් ඉහළින් පැමිණෙන ආලේප කිරීම අවසර ලැබීම අත්‍යවශ්‍යයි. එහෙම නැතුව අපිට හිතුණු පල්ලියට ගිහිල්ලා වැඩ කරන්න බෑ. එහෙම ක්‍රමයක් කිතුණු සභාවේ නැහැ. ඒ වගේම ඊළඟට අපි බැලුවා දේව සේවයේ හතරවන කොටස අත්හැරීම. අපි මොන ආලේපය ලැබුවත්, අපි මොන අධ්‍යාපනයේ ලබලා දැනුම් තේරුම් ලබා සිටියත් ඒ තුලින් අපි අපේ කැමැත්තක් ඉටු කරගන්න යන්නේ නැහැ. අපිට ගෞරවයක් හදාගන්න යන්නේ නැහැ. අපේ ගෞරවය, අපේ අභිලාෂයන්, අපේ අරමුණු අපි අතහරිනවා. අපිට තිබෙන අරමුණු, අපිට තිබෙන අපේක්ෂාවන් අත්හැරලා තමයි ආලේපය පාවිච්චි කළ යුත්තේ. දීමනා පාවිච්චි කළ යුත්තේ. ඉගෙනගත්ත දැනුම පාවිච්චි කළ යුත්තේ අපේ අපේක්ෂාවන් අත්හැරලා. අන්න ඒක තමයි දේව සේවයේ අපි ඉගෙනගත්ත මීළඟ රහස හතරවන රහස අත්හැරීම. ඒක අවශ්‍යයි. නැත්තම් ඉගෙනගත්ත දේ විකුණන්න බෑ. අපිට දෙයක් අපේක්ෂාවෙන් අපි ඉගෙනගත්ත දේවල් අපි බයිබලය ගැන ඉගෙනගෙන ඒ ඉගෙනගත්ත දැනුම විකුණන්න බෑ. CD ගහලා විකුණන්න බෑ. YouTube එකේ විකුණන්නත් බෑ. පොත් ගහලා විකුණන්නත් බෑ. දේව වචනය දැන් අධ්‍යාපනය ලැබුවා නම් ඒක නිකන් ලැබුණ දේ. දෙවියන් වහන්සේ අපිට නිකන් පහදා දුන්න දේ නිකන් දෙන්න ඕන. ඒක මුදලට විකුණන්න ගියොත් හරියන්නේ නැහැ. අද ගොඩක් අය දේශනා පවත්වන හැබැයි සල්ලි දෙන්න ඕනේ ඒ කට්ටියගේ දේශනා අහන්න නම්. ඒ තම අපේක්ෂාවක් සඳහා ලබාගත් අධ්‍යාපනය විකුණනවා. ඒ වගේම දීමනා විකුණන අය ඉන්නවා. ඒව කරන්න බෑ. තම අපේක්ෂාවන් සඳහා ආලේපය සහ දීමනා විකුණනවා. සල්ලි දෙන්න ඕන සමහරුන්ට යාඥාවක් කරන්න නම්.
සල්ලි දුන්නම තමයි බ්ලෙස් කරන්නේ. සල්ලි දුන්නම තමයි දීමනාව පාවිච්චි කරලා සුව කරන්නේ. එහෙම හරියන්නේ නැහැ. ඒක ඇවිල්ලා මොකද්ද? තම අපේක්ෂාවන් සඳහා ලැබුණු ආලේපය සහ දීමනාවන් පාවිච්චි කිරීමක්. හැබැයි අපි මොන දීමනාව ලැබුවත් අපි අපේ අපේක්ෂාවන් අත්හැරිය යුතු බව අපි 4 වන කොටස යටතේ ඉගෙන ගත්තා. එහෙම නැත්නම් එතනින් එහාට ඔබ කිසිසේත්ම දේව සේවකයෙක් වෙන්නේ නැහැ. ඔබ ඔබට සේවය කරගන්න කෙනෙක් වෙනවා. දීමනා පාවිච්චි කරලා ඔබට සල්ලි උපයන්න පුළුවන්, ධනවතෙක් වෙන්නත් පුළුවන්. එහෙම වෙච්ච අය අද ලෝකෙ ගොඩක් ඉන්නවා. ධනවත් පාස්ටර්ස්ලා ඉන්නවා. දීමනා විකුණලා ධනවත් වුණ අය. ඒවා අපි පිළිගන්නේ නැහැ. දෙවියන් වහන්සේ ඔවුන් දේව සේවකයන් ලෙස පිළිගන්නේ නැහැ. ස්වර්ගයට ගියාම ඔවුන්ට දොරටු ඇරෙන්නේ නැති බව ජේසුස් වහන්සේ කල්තියාම කියලා තියෙනවා. ඒ වගේම අපි ඉගෙන ගත්තා දේව සේවයේ 5 වන රහස වැඩෙහි යෙදී සිටීම ගැන. අපේ ක්‍රියාවන් වල අකණ්ඩව යෙදී සිටින්න ඕන. කලටත් අකලටත් වැඩෙහි යෙදී සිටින්න කියලා අපිට උපදෙස් ලැබිලා තිබෙනවා. හොඳ කාලෙත් නරක කාලෙත් ඵලදරන කාලෙත් කිසි ඵලයක් පේන්නේ නැති කාලෙත් දිගටම වැඩෙහි යෙදී සිටින්න ඕන. ඒක තමයි දේව සේවයේ ඊළඟ රහස. යමෙක් අධෛර්යයටපත් වෙලා සේවය නතර කරොත් ඔහු දේව සේවය ඔහු තුලින් ගොඩ නැගෙන්නේ නැහැ. හොඳ කාලේ සේවය කළා ප්‍රශ්න ඇති වෙනකොට සේවය නතර කළා කලකිරිලා පැත්තකට වෙලා ඉඳලා ආයෙ පස්සේ හිතිලා සේවය කරාට ඔහු තුලින් දේව සේවයක් නිසියාකාරව ගොඩ නැගෙන්නේ නැහැ. කලටත් අකලටත් දිගටම වැඩේ යෙදিলা සිටින්න ඕන. එතකොට තමයි දේව සේවය ගොඩ නැගෙන්නේ. ඒක අපි ඉගෙන ගත්තා. ඒක තමයි දිගටම වැඩෙහි යෙදී සිටීම. කලට සහ අකලට. හොඳ කාලේ ප්‍රශංසා ලැබෙන කාලේ සහ නිന്ദා ලැබෙන කාලේ. ආශිර්වාද ලැබෙන කාලේ සහ කිසිම ආශිර්වාදයක් නැති කාලේ දිගටම වැඩ කරගෙන යන්න අවශ්‍යයි දේව සේවකයන්. ඒක තමයි 5 වෙනි රහස. ඊළඟට දේව සේවයේ 6 වන රහස යටතේ අපි පහුගිය සතියේ අධ්‍යයනය කළා. අරමුණ අඳුනගෙන සේවය කරන්න ඕන. අපි මුල් දේවල් පහම හොඳට කළත් වැඩක් නැහැ. අපේ අරමුණ වැරදි නම් අපි කලටත් අකලටත් වැඩ කරනවා ඇති. හැබැයි අරමුණ වැරදි නම් වැඩක් නැහැ. අකලට වැඩ කළා වැඩකුත් නැහැ. කලට වැඩ කළා වැඩකුත් නැහැ. මොකක්ද අරමුණ? දෙවියන් වහන්සේට එකම අරමුණයි තියෙන්නේ. අපිව මේ පොළවෙන් මුදවලා දෙවියන් වහන්සේගේ රාජ්‍යයට අර ගැනීම තමයි අරමුණ. ඒ හැරෙන්න වෙන අරමුණක් දෙවියන් වහන්සේට නැහැ. පොළවේ දෙයක් ගොඩනගන්න, පොළවේදී ආශිර්වාද කරන්න එහෙම අරමුණු නැහැ. එක එක දේවල් කරන්න පුළුවන් දෙවියන් වහන්සේ ඒවා කරනවා. හැබැයි ප්‍රධාන අරමුණ තමයි අපිව මේ පොළවෙන් මුදවලා දෙවියන් වහන්සේගේ රාජ්‍යයට අරගන්න එක ගැන. ඒ නිසා දෙවියන් වහන්සේ අනිත් දේවල් ගැන ඒ හැටි මහා ලොකු සැලකීමක් දක්වන්නේ. අපි දුක් වෙන ඒවා, අපි කනගාටු වෙන ඒවා, ඒවා යේසුස් වහන්සේ ඇත්තටම මිනිස්සුන්ගේ හැඟීම් අනුව නෙමෙයි වැඩ කරන්නේ. දෙවියන් වහන්සේගේ අරමුණ සඳහා තමයි වැඩ කරන්නේ. අරද මිනිස්සු අඬනවද, දුක් වෙනවද, එයාලට පොළවේදී ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න වෙනවද, පොළවේදී තැනක් ලැබුණ නැද්ද, ගෞරවයක් ලැබුණ නැද්ද, පොළවේදී ලෙඩ ඔක්කොම සුව වුණ නැද්ද, පොළවේදී අසාධාරණ වුණාද කියන එක ගැන ඒ හැටි වැඩි සැලකිල්ලක් ජේසුස් වහන්සේ දක්වන්නේ නැහැ. ඒකට හේතුව අරමුණ වෙන එකක්. ඒ නිසා ජේසුස් වහන්සේ කොහොමත් අපිට කියලා තියෙනවා පොළවෙන් නුඹලාට පීඩා තිබෙනවා. නමුත් මම ලෝකයේ ජයගත්තා කියලා උන්වහන්සේ කිව්වා. පොළවේ පීඩා තිබෙනවා. ඒක ආයේ අමුතුවෙන් අපි අඬලා දොඩලා ඇයි මෙහෙම වුනේ කියලා කල්පනා කර කර ඉන්න දෙයක් නැහැ. ගිය අවුරුද්දේ පීඩා තිබුණා නම් මේ අවුරුද්දෙත් පීඩා තියෙනවා. මේ පොළවේ ඉන්නකම් පීඩා. ඒක සාමාන්‍ය දෙයක්. හිත රිදෙනවා, අසාධාරණ වෙනවා, අපිට තියෙන දේවල් නැති වෙනවා, ප්‍රශ්න ඇති වෙනවා, හොඳ කාලත් උදා වෙනවා, ආශිර්වාදත් ලැබෙනවා, සතුටු හිතන කාලත් පැමිණෙනවා. ඒ වගේම විපත්ති පැමිණෙන අවදි පැමිණෙනවා පොළවේ. ඒ ඔක්කොම එනවා. පොළවෙන් නුඹලාට පීඩා ඇත. හැබැයි අරමුණ වෙන එකක්. පොළවේ පීඩා ඔක්කොම නිම කරන එක නෙමෙයි කිතුණු සභාවේ අරමුණ. හැබැයි සමහර කිතුණු සභාවන් අරමුණු කරගෙන ඉන්න පොළවේදී ඔක්කොම ධනවත්කම ලබා ගන්න. පොළවේදී සඵලමත්කම සම්පූර්ණයෙන් අත් කර ගන්න. පොළවේ අපි සඵල වෙනවා. පොළවේ අපිට හිතෙන ඕන දෙයක් කරන්න පුළුවන්. අපේ වචනේ බලයෙන් අපිට පුළුවන් පොළවේ ආස කරන ඕන දෙයක් උරුම කරගන්න. හිතුණුව වුණාම මොකටද පොළවේ දුක් විඳින්නේ කියලා සමහරව අහනවා. ඒ ඇවිල්ලා අරමුණ නොතේරෙන අය. මොකද්ද අරමුණ? පොළවේදී දුක් විඳින කතාවක් නෙමෙයි.
පොළවේදී දුක් විඳත් එකයි නැතත් එකයි දේව රාජ්‍යය තමයි අරමුණ. එතනින් එහාට වෙන අරමුණක් නැහැ. ඒ නිසා දේව සේවයේ 6 වන රහස අරමුණ නොදැන වැඩ කළොත් ඔබ කොච්චර මහන්සි වෙලා කොහොම දේවල් කළත් මොනාලේපය දීමනාව ලබලා කලටත් අකලටත් වැඩ කළත් අරමුණට නෙමෙයි නම් වැඩ කළ තිබෙන්නේ දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ මේ දොරටුවෙන් ඇතුල් වෙන්න බෑ. දොරටුව ඔබට වැසෙනවා. මිනිස්සු ඇවිල්ලා ඒ කාලේ කියනවා ජේසුස් වහන්සේට අපි ඔබේ නාමයෙන් සේවය කළා, යක්කුදුරු කළා, ඔබගේ වචනේ ප්‍රකාශ කළා, කොච්චර දේවල් අපි කළාද? අපි කලට අකලට වැඩ කළා. හැබැයි ජේසුස් වහන්සේ කියනවා ඔවුන්ට වංචාකාරේනි නුඹලට මෙහෙට ඇතුල් වෙන්න බෑ. නුඹලා අරමුණට නෙමෙයි වැඩ කළා තියෙන්නේ. දෙවියන් වහන්සේගේ කැමැත්ත කළාද කියලා තමයි අහන්නේ. අපේ කැමැත්තක් කිතුණු නාමේ නිටු කර ගන්නට ගියාට හරියන්නේ නැති බව අපි පහුගිය සතියේ ඉගෙන ගත්තා. ඒක තමයි දේව සේවයේ 6 වන රහස අරමුණ දැනගෙන වැඩ කරන්න ඕන. අපි අද ඊළඟ කොටසට අපේ අවධානය යොමු කරමු. දේව සේවයේ 7 වන රහස තමයි බලා සිටීම. මොකද්ද බලා සිටීම කියලා කියන්නේ? අන්න ඒ ගැන අපි අද බලමු. 7 වෙනි කොටසට තමයි ඇවිල්ලා තියෙන්නේ. දේව සේවයේ යෙදෙන කෙනෙක්ට බලාගෙන ඉන්න වෙනවා. බලා සිටීම දන්නේ නැති කෙනෙක්ට දේව සේවය සම්පූර්ණ කරගන්න බැරි වෙනවා. එයා වෙන වැරදි මාර්ග ගොඩක යන්න පටන් ගන්නවා. මේ අවසාන කොටස දන්නේ නැත්තම්. ඒ නිසා අපිට සිදු වෙනවා දේව සේවයේදී බලා සිටීම ගැන තේරුම් ගන්න. අපිට බලාගෙන ඉන්න කාලයක් තිබෙනවා. බලන් ඉන්න වෙනවා. මේ කීවෙනි එකද? 7 වෙනි පියවරට තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. කලින් පියවර 6 පහු කරපු කෙනෙකුගේ බලා සිටීම ගැන තමයි මේ කියන්නේ. අර පියවර 6ක් කියලා දුන්නානේ. ඒ පියවර 6 හරහා ආපු කෙනෙකුගේ බලා සිටීම වරදව වටහා ගන්න එපා. කලින් පියවර එකකටවත් එන්න නැතුව නිකන් උඩ බලා සිටීම නෙමෙයි. කලින් පියවර 6ක් පහු කරගෙන ආපු කෙනෙකුගේ බලා සිටීම. මොකක් දිහා බලාගෙන ඉන්න එකද මේ? දෙවිඳුන් දිහා බලා සිටීම. දෙවියන් වහන්සේගේ ක්‍රියාව. උන්වහන්සේ ඉටු කරන තුරු, උන්වහන්සේ ප්‍රතිඵල දෙන තුරු, උන්වහන්සේ පිහිට එවන තුරු, උන්වහන්සේගේ සැලැස්ම කරන තුරු, දෙවියන් වහන්සේ ගොඩ නගන තුරු බලා සිටීම අපි ඉගෙන ගත යුතුයි. ඒක අත්‍යවශ්‍ය වෙනවා දේව සේවයේදී. මේව පිළිබඳව පාවුල්තුමා තම ලියවිලිවල තිමොතිට යවපු ලියවිලිවල සඳහන් කරනවා. අපිට බලාගෙන ඉන්න වෙනවා හරියට ගොවියෙක් ඇට වපුරලා එයාට බලන් ඉන්න වෙනවා මුල් අදිනකම් අංකුර එනකම් ඒක හැදෙනකම් බලන් ඉන්න වෙනවා. ඉතින් ඇට ටිකක් පැලවෙන්න දැම්මම බලාගෙන ඉන්න වෙනවා. වෙන මොකද්ද කරන්නේ? ඒක වටේ නටනට ඉන්නද? ඒ වෙන මොකක් හරි එකක් කරන්නද? හාරලා බලන්නද මුල් යනවා කියලා? එහෙම කරන්න බෑ. පාවුල්තුමා විස්තර කරන දෙවනි තිමොති පොතේ දෙවනි පරිච්ඡේදයේ අපි හරියට ගොවියෙක් වගේ දේව සේවයට ආපු කෙනා හරියට ගොවියෙක් වගේ. ගොවියෙක් කියන්නේ එයා වපුරනවා, පැලවෙන්න දානවා, පැල හිටවනවා. හිටවලා ඒක හැදෙනකන් එයාට බලාගෙන ඉන්න කාලයක් තිබෙනවා. අන්න ඒ වගේ කාලයක් තිබෙනවා දේව සේවයට ආපු කෙනෙක්ට. පාවුල්තුමා ඒකේ විස්තර කරනවා අපි හරියට මේ දේව සේවකයා සොල්දාදුවෙක් වගේ, ඒ වගේම ක්‍රීඩකයෙක් වගේ, ඒ වගේම ඔහු ගොවියෙක් වගේ. මෙන්න මේ අංශ තුන හරහා දේව සේවකයෙකුගේ ක්‍රියාවන් පාවුල්තුමා විස්තර කරලා තිබෙනවා. අපි මේ කොටස කියවමු මේ වෙලාවේ. දෙවනි තිමෝති පොතේ දෙවනි පරිච්ඡේදය 3 සිට 13 දක්වා කියවන්න. විශ්වාස වූ මනුෂ්‍යයන්ට බාර දීපන්න ක්‍රිස්තුස් යේසුස් වහන්සේගේ යහපත් හේවායෙකු මෙන් දුක් විඳීමට පංගුකාරයෙක් වයන්ය. හේවාකම් කරන්නා වූ කිසිවෙක්
ඔහු හේවායෙකු මෙන් ලියාගත් අය සතුටු කරන පිණිස මේ ජීවිතයේ කාරණාවලට පටලැවෙන්නේ නැත. තවද යමෙක් ක්‍රීඩාවන්හි පොරට යන්නේද ඔහු නියම ලෙස නොයන්නේ නම් ඔටුන්න පැළඳ ගන්නට ලැබෙන්නේ නැත. වැඩ කරන ගොවියාම පළමු කොට ඵල භුක්ති විඳින්නට ඕනෑය. මා කියන දේ කල්පනා කරපන්ය. මක් නිසාද ස්වාමීන් වහන්සේ සියල්ල ගැන නුඹට දැනගැන්ම දෙනවා ඇත. මාගේ සුභාරංචියේ ප්‍රකාරයට දාවිද්ගේ වංශයෙන් උපන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මලවුන්ගෙන් නැගිට සිටින බව සිහි කරපන්ය. ඒ සුභාරංචිය නිසා අදකාරයෙකු මෙන් බැඳුම් යන දුක පාවා විඳිමි. නමුත් දෙවියන් වහන්සේගේ වචනය බැඳලා නැත. එබැවින් තෝරාගත් අයද ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල ඇත්තා වූ ගැලවීම සදාකාල තේජස සමග ලබන පිණිස ඔවුන් නිසා සියල්ල ඉවසමි. මේක විශ්වාස වූ කීමක්ය. අපි උන්වහන්සේ සමග මැරුණෙමු නම් උන්වහන්සේ සමග ජීවත් වන්නෙමුව. අපි ඉවසමු නම් උන්වහන්සේ සමග රජකම් කරන්නෙමුව. අපි උන්වහන්සේ නාඳුනමු නම් කියමු නම් උන්වහන්සේත් නුඹලා නාඳුනන්නෙමි කීසේක. අප අවිශ්වාස වුණත් උන්වහන්සේ විශ්වාසව සිටිනසේක. මක් නිසාද තමන් වහන්සේගේ වචනය බොරු කරන්නට උන්වහන්සේට බැරිය. මේ කොටසේ විස්තර වෙනවා අපි අවිශ්වාස වුණත් දෙවියන් වහන්සේ විශ්වාසවන්තව උන්වහන්සේගේ ක්‍රියාව ඉටු කරනවා. අපිට වැරදුනත් අපිට බැරි වුණත් අපි ඉවසීමෙන් දෙවියන් වහන්සේ දෙස බලාගෙන සිටියොත් අපි ඒ ඉවසලා බලාගෙන ඉන්න තැනැත්තා ක්‍රිස්තුස් වහන්සේ සමග රජකම් කරනවා. අපිට වැරදුනත් දෙවියන් වහන්සේ නැවත ගොඩනගලා දෙනවා. අපි අවිශ්වාස වුණත් උන්වහන්සේ විශ්වාසවන්තව සිටිනවා. එබැවින් අපි මොකද්ද කරන්න ඕන? උන්වහන්සේ දෙස බලාගෙන සිටින්න කියලා තමයි මේ කියන්නේ. ඉවසිලිවන්තව බලාගෙන ඉන්න. අපි කලින් අවස්ථාවල බැලුවා හේවායෙක් වගේ හරියට යුද සෙබලෙක් වගේ ක්‍රියා කරන්න වෙන අවස්ථාවක් තිබෙනවා දේව සේවකයෙක්. ක්‍රීඩකෙක් වගේ දිගට පුහුණු වෙන්න වැඩෙහි යෙදෙන්න සිදුවෙන කාලයක් තිබෙනවා. ඒ වගේම ගොවියෙක් වගේ වැඩ කරන ගොවියෙක් වගේ ඉන්න කාලෙකුත් තිබෙනවා. ඉතින් ඉවසීමෙන් දෙවියන් වහන්සේ දෙස බලාගෙන ඉන්න වෙනවා අපිට. ඒ වගේම යාකෝබ් පොතේ 5 වෙනි පරිච්ඡේදය අපි මේ කොටස වෙතට අවධානය දෙමු. යාකෝබ් 5 වෙනි පරිච්ඡේදය 7 වන පදයේ සිට එහි විස්තර වෙනවා ගොවියෙක් කොහොමද බලන් ඉන්නේ. බලාගෙන සිටීමක් තිබෙනවා. අපිට හිතෙන දේ එක සැරේ අපිට කරගන්න බැරි වෙයි. ඒ වුණාට බලා සිටීමක් තිබෙනවා. අපිට ඕන දේ එක සැරේම වෙන්නේ නැහැ. හැබැයි ඒක දෙවියන් වහන්සේ සුදුසු අවස්ථාවේ සපයලා දෙනකන් අපිට බලාගෙන ඉන්න වෙනවා. අපි ඒ කොටසත් කියවමු. යාකෝබ් පොතේ 5 වෙනි පරිච්ඡේදයේ 7 සිට 11 දක්වා කියවන්න. ඉවසිල්ලෙන් සිටීමට අනුශාසනා. එබැවින් සහෝදරයනි, ස්වාමින් වහන්සේගේ ඊම දක්වා ඉවසාපල්ලා. බලව ප්‍රථම සහ අන්තිම වර්ෂාව පැමිණෙන තුරු ඉවසමින් ගොවියා පොළවේ අනර්ග ඵල ගැන බලා සිටී. නුඹලා ඉවසිල්ලෙන් සිටපල්ලා. ස්වාමින් වහන්සේගේ ඊම ලංව තිබෙන බැවින් නුඹලාගේ සිත් ස්ථීර කර ගනිල්ලා. සහෝදරයනි, නුඹලා විනිශ්චය කරනු නොලබන පිණිස එකිනෙකාට විරුද්ධව කොඳුරල්ලා. බලව විනිශ්චයකාරවරයාණන් වහන්සේ දොරකඩ ඉදිරියෙහි සිටිනසේක. සහෝදරයනි, ස්වාමීන් වහන්සේගේ නමින් කතා කළ ප්‍රොපේතවරුන් පීඩා විඳීමත් ඉවසීමෙත් ආදර්ශයක් කොට ගනිල්ලා. ඉවසූ අය ආශිර්වාද ලද්දෝයයි අපි කියමුව. යෝබ්ගේ ඉවසීම ගැන නුඹලා අසා තිබේ. ස්වාමීන් වහන්සේගේ තීරණයද නුඹලා දුටුවහුය. ස්වාමීන් වහන්සේ බොහෝ අනුකම්පාව ඇත්තා වූ දයාවන්ත වූ කෙනෙක්ය. නමුත් හරි එතරින් නතර කරන්න.
මොකද්ද මේකේ විස්තර වෙන්නේ? ගොවියෙක් බලාගෙන ඉන්න පළවෙනි වැස්ස වැටෙනකන්. ඒ වගේම අවසාන වර්ෂාව වැටෙනකන්. ප්‍රථම වර්ෂාව සහ අවසාන වර්ෂාව. ඒ වර්ෂා කාල දිහා බලාගෙන ඉඳලා ඒ අනුව තමයි ගොවිතැන පටන් ගන්න. වගාව පටන් ගන්න. ඒ වගේම තමයි ගොවියෙක් ඇට වැපුරුවම එයා ඒක පැලවෙනතුරු බලා සිටීමක් තිබෙනවා. ඉතින් දේව සේවයේදී මෙන්න මේ ආදර්ශය අරගන්න කියලා අපිට උපදෙස් දීලා තිබෙනවා. ගොවියෙක් බලාගෙන ඉන්නා වගේ පළමු වැස්ස සහ අවසාන වැස්ස එනතුරු ඉවසිල්ලෙන් බලාගෙන ඉන්න වෙන කරන්න දෙයක් නැහැ. වෙන කරන්න දෙයක් නැහැ. ඒ වෙලාව එනකන් ඉන්න ඕන. බලා සිටින්න ඕන. හරි වෙලාව ආවම තමයි අපි දෙවියන් වහන්සේ කියපු දේ කරන්න ගන්නෙ. ඒ වගේම අපි මහන්සි වෙලා දෙයක් කළත් ඒකේ ඵලයක් බිහි වෙනකන් ඒක වර්ධනය වෙනකන් අපිට බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. දැන් ලංකාවේ වුණත් අපි දන්නවා ලංකාවේ අවුරුද්දට අවස්ථා දෙකකදී තමයි කුඹුරු වැඩ කරන්නේ, ගොවිතැන් කරන්නේ. ඇයි ඒ කාලේ තමයි වර්ෂාව එන්නේ. යල සහ මහ කියන කන්න දෙකට තමයි කුඹුරු වල වැඩ කරන්නේ. ඉතුරු කාලේ ඉන්න වෙනවා, පාඩුවේ බලාගෙන ඉන්න වෙනවා. ඒ අදාළ කාලේ අදාළ දේ කරලා ඉතුරු කාලේ ඉන්න වෙනවා. පළවෙනි වැස්ස එනවා, ඊට පස්සේ අවුරුද්ද අවසාන වැස්ස එනවා. ඒ වැහි කාල බලලා කල් යල් බලලා තමයි ගොවිතැන කරන්නේ. ඉස්සර ඉඳලා එහෙම තමයි කරේ. අන්න ඒ ආදර්ශය අපිටත් අරගන්න කියලා කියන දේව සේවකයන්ට. ගොවියෙක්ගේ ආදර්ශය දේව සේවකයාට අවශ්‍යයි. ඔහු බලන්න ඕන කොයි කාලෙද වැඩ කරන්න තියෙන්නේ, කොයි කාලෙද මේ දේ කරන්න ඕන කියන ඉවසිලිමත්ව බලා සිටීම, ඒ පසුබිම සැකසෙන තුරු බලා සිටීම ගොවියෙක්ට අවශ්‍ය වෙනවා. හදිස්සියට ගිහිල්ලා වැඩ කරන්න බෑ. හදිස්සියට ගිහිල්ලා දැන් මේ කාලේ කාට හරි කුඹුරක් කරන්න හිතුණා කියලා කිසි කෙනෙක්ට ගිහිල්ලා කුඹුරු කොටන්න බෑ මේ කාලේ. ඇයි? මේ කාලේ ලංකාවේ වැස්ස නැහැ. ඉතින් වැහි නැති කාලේ හිතුණා කියලා මට හිතෙනවා දැන් කොටන්න හිතෙනවා කියලා ගිහිල්ලා කරන්න. හරියන්නේ නැහැනේ. ඒක කරන්න බෑ. ඉතින් පාවුල්තුමා කියනවා අන්න ඒ වගේ බලාගෙන ඉන්න ඕන. අවස්ථාව එනතුරු බලා සිටින්න ඕන දේව සේවකයෙක්. දැන් සමහරුන්ට එක සැරේට හිතෙනවා සේවය කරන්න. හිතුන ගමන් එයා ගිහිල්ලා කරන්න හදනවා. එහෙම බෑ. එහෙම කරන්න බෑ. හිතුන ගමන් අද හිතුණා එහෙම දේව සේවකයෝ වැඩි. ඒක හරියන්නේ නැහැ. ගොඩක් කල් Tamanට කලකිරුණා කියලා එක්කෝ පැත්තකට වෙලා සේවය අත්හැරලා පැත්තකට වෙලා ඉන්න හිටිය ගමන් නිින්දෙන් ඇහැරුණා වගේ ඔන්න දැන් මට හිතෙනවා අද දැන් ඔන්න කරන්න ඕන කියලා බැහැලා එයාට හිතෙන වෙලාවේ සේවය එයාට ඕන සේවය කරන්න යනවා. ඒක හරියන්නේ නැහැ. නිරන්තරයෙන් දෙවියන් වහන්සේත් එක්ක වැඩෙහි යෙදී ඉඳලා බලන්න ඕන සුදුසු කාලය මොකද්ද? සුභාරංචිය ප්‍රකාශ කරනවා නම් ඒකට සුදුසු කාලය මොකද්ද? නුසුදුසු කාලේ මට හිතුණා කියලා කරන්න යන්න බෑ. සුදුසු වෙලාව මොකද්ද? යන්නේ ඒ වෙලාවේ තමයි අපි මේ වැඩේ කරන්නේ. කාලය බලන්න ඕන. අපි කෙනෙක්ට උපදෙස් දෙද්දි දැන් දේව සේවයට පුරුදු වෙද්දි ඔයාලා මේව හොඳින් තේරුම් ගත යුතුයි. කෙනෙක්ට උපදෙස් දෙද්දි කෙනෙක්ට අවවාදයක් දෙද්දි ඔයා ගෙදරකට ගිහිල්ලා හරි කොතන හරි සේවයක් ගොඩනගලා ඒ සේවය කරද්දි බලන්න ඕන ඒ කෙනාට ඒ උපදෙස් දෙන්න සුදුසු කාලෙට ඇවිල්ලාද ඒ තැනට ඇවිල්ලාද කියලා බලලා තමයි අදාළ දේවල් කියලා දෙන්න ඕන. සමහර රහසිගත දේවල් කියලා දෙන්න ඕන. ඒ තැනැත්තා අදාළ වර්ධනය ලැබුවද කියලා බලලා. ඉතින් බලාගෙන ඉන්න වෙනවා. වැස්ස වැටිලා නැත්තම් ඇට වපුරලා වැඩක් නැහැ. වැස්ස වැටිලා නැත්තම් හාන්න ගිහිල්ලා වැඩක් නැහැ. ඒ කුඹුර රළුයි. ඒකයි මේ කියන්නේ. ප්‍රථම වැස්ස අවසන් වැස්ස බලාගෙන ඉඳලා ඒ කාලය බලලා ගොවිතැන් කරන ගොවියෙක් වගේ වෙන්න ඕන. එතකම් බලන් ඉන්න ඕන. එතකම් මොකද්ද කරන්නේ? එතකම් අපිට වැඩක් නැහැ. අයියෝ මේ ක්‍රිස්තියානි සභාවට ආවා අපි සේවෙට කියලා ගත්තා. ඇති වැඩකුත් නැහැ කියලා හරියන්නේ නැහැ.
වැඩක් නැති කාලේ වැඩක් නැති නම් පාඩුවේ දෙවියන් වහන්සේත් එක්ක ඉන්න වෙනවා. එහෙම කාලයක් තියෙනවා. එලියා එහෙම හිටියා. අපි බයිබලයේ දකින්න ගොඩක් චරිත කාලේ එනතුරු පාඩුවේ හිටියා. බලාගෙන හිටියා අවස්ථාව ලැබෙනතුරු. යොහාන්ද බෞතිස්ත බලාගෙන හිටියා අවස්ථාව එනතුරු. ජේසුස් වහන්සේ බලාගෙන හිටියා වෙලාව එනතුරු. බලන් හිටියා යා කොයි වෙලාවෙද මේක අවස්ථාව දෙන්නේ. ඒ අවස්ථාව එනකම් බලා සිටියා. එලියා අර එයාගේ කඳු මුදුරට වෙලා ඔහේ බලාගෙන හිටියා. ඇයි? අවස්ථාව එන්න ඕන. ගොවියෙක් වගේ වැස්ස එන්න ඕන ගිහිල්ලා ඒ බිම සකස් කරන නම් ඉස්සෙල්ලම ඒ වගේ තමයි දේව සේවයේදී එක එක අයගේ ජීවිත දෙවියන් වහන්සේ තෙමලා ඒ පොළව කොටන්න පුළුවන් තත්වෙට සකස් කරන කාලයක් එනවා. ඊට කලින් හරි දැඩි සිත් තියෙන්නේ. දැඩි සිත් හදලා මොලොක් කරන විදිහ දෙවියන් වහන්සේ දන්නවා. ඉතින් සමහර අයට අපි ගිහිල්ලා කොච්චර කිව්වත් ඒ වෙලාවේ ඒ බිම සකස් කරන්න බෑ. එයාව හදන්න බෑ. එයාට පීඩාවක් කරහා ගිහිල්ලා එයා කැමති දේ කරලා ඒකේ තියෙන විනාශය තේරුම් අරගෙන එන්න ඉඩ දීලා ඉන්න වෙනවා අපිට. වෙන අපිට කරන්න දෙයක් නෑ. ඒ පීඩාවක් කරහා යනකොට තමයි ඔන්න එයා තෙමෙන්නේ, බිම තෙමෙන්නේ. අපිට කියලා තරවටු කරලා බැනලා හරි එයාගේ පස බිම සකස් කරන්න පුළුවන් තැනකට එන්නේ එහෙමයි. එවනත එයා දිගටම එයාට කැමති දේ කර කර යනවා. දැඩි සිත් තිබෙනවා. දැඩි සිත් පහ කරන විදිහ දෙවියන් වහන්සේ දන්නවා. ඔය තර්ක කරගෙන කෑ ගහගෙන නෑ අපිට පුළුවන් මෙහෙමයි. අපි දන්නවා මෙහෙම තමයි කරන්න ඕන. මේක මෙහෙම තමයි කියලා ඒක එක ඇදහිලි හිතේ මනසේ තද කරගෙන දැඩි සිත් තියාගෙන ඉන්න ගොඩක් අය. දැන් අපි දැඩි සිත් තියාගෙන ඉන්න කට්ටිය නෙමෙයි. දෙවියන් වහන්සේට අපිව සකස් කරන්න ඉඩ දෙන්න ඕන. කිතුණුවන්ට සමහර බහුතරයක් කිතුණුවන්ට දැඩි සිත් තිබෙනවා. විවිධ ධර්ම ගැන එයාලා දැඩි සිත් තියාගෙන එයාලා ඉගෙනගත්ත ධර්මයේ ගැන එයාලා දැඩි සිතක් තියාගෙන ඉන්න සමහර. ඉතින් එහෙම දැඩි සිත් තියාගෙන සිටීම සුදුසු නැහැ. දෙවියන් වහන්සේ මොකද්ද කිව්වේ? යටහත් වෙලා දෙවියන් වහන්සේ කියන මාර්ගය අරකොට දෙවියන් වහන්සේ ප්‍රතිඵල දෙයි. ඒක දෙවියන් වහන්සේ කරයි. හැබැයි අද කිතුණුවන්ට බලා සිටීම කියන එක අමතක වෙලා හිත දැඩි කරගෙන කොහොම හරි මේක ඉටු කර ගන්න ඕන කියන තැනට අද සමහර කිතුණුව ඇවිල්ලා. කොහොම හරි යාඥා කරලා කොහොම හරි මේක ඉටු කර ගන්නවා. එහෙම කරන්න බෑ මේ වැඩේ. ඔයාලා ඉන්න ඕන දෙවියන් වහන්සේ තැන ගොඩනගනකම් ඒ අවස්ථාව දෙනකම්. අද මනෝවිද්‍යාවේ තිබෙන සමහර ධර්ම කිතුණු ධර්ම එක්ක මිශ්‍ර කරලා සමහරු කියනවා නෑ ඔයාට පුළුවන් කොහොම හරි මේක ගන්න පුළුවන්. ඔයා निराहारව යාඥා කරන්න මේක ගන්න. අද සමහර කිතුණුවන් निराहारව යාඥා කරන තමන්ට අවශ්‍ය කරන දේ ලබා ගන්න. දැන් අද කී දෙනෙක් මෙතන निराहारව යාඥා කරනවද තමන්ට ඕන කරන දේ ලබා ගන්න? අත උස්සන්න බලන්න. අත උස්සන්න කියන්නේ ඔය තියෙන යට අතේ සලකුණක් තියෙන. තමන්ට ඕන කරන දේ ලබා ගන්න. අපිට කතා කරලා කියනවා ඉතින් අපි निराहारව සිටියා. අපිට ඕන කරන දේ ලබා ගන්න. අපිට ඕන කරන දේ ලබා ගන්නද මේ निराहारව ඉන්නේ? එක්කෙනෙක් ඉන්නවා. තව කවුද ඉන්නේ? අද මම කොහොම හරි අද निराहारව යාඥා කළා මට ඕන දේ දෙවියන් වහන්සේගෙන් ඉල්ල ගන්නවා කියලා කවුද තව ඉන්නේ? තව එක්කෙනෙක් ඉන්නවා. ඒකටද මේ निराहार දාලා තියන්නේ අද? අපිට ඕන දේ ඉල්ල ගන්න. කොහොම හරි. කන්නේ අද කන්න නැතුව. ඔයාලා මොකද්ද කරන්නේ? ඔයාලා මේ පිකටින් එකක්ද කරන්නේ අද? මාරාන්තික උපවාසයක්ද? අපේ ඉල්ලීම් දියව්. අපි අපේ ඉල්ලීම් දෙනතුරු මෙතනින් නැගිටින්නේ නැහැ කියලා අර
ඉටිරෙදි වලින් හට් එකක් ගහගෙන කන්න නැතුව ඒ සමහර කාලවල හිටිය ගමන් එක එක වෘත්තිකයෝ ඇවිල්ලා ඉන්නේ ලිප්ටන් වටරවුමේ ටවුන් හෝල් එකේ විහාර මහාදේවී උද්‍යානයේ ඉන්නේ පාලකේනි අපේ ඉල්ලීම් ඉටු කර දියව් අපේ පඩි ඉහළ දමව් එතකන් අපි කන්නේ නැහැ කියලා ඉන්නේ සමහරු නගින වහල උඩට අපි කන්නේ නැහැ අපිට ඉල්ලීම දෙනකන් කන්නේ නැහැ කියලා ඒ මොකද්ද දැන් ඔයාලත් අද निराहाරව ඉන්නේ එහෙමද දෙවියන් වහන්සේ අපේ ඉල්ලීම් අපිට දියව් අපි කන්නේ නැහැ අද निराहाරයි අද කන්නේ ඔයා අපේ ඉල්ලන දේ දෙනකන් කන්නේ කියන එකද මේ निराहाරය කරන්නේ ඒක නෙමෙයි හැබැයි අද එහෙම වැරදි අර්ථයක් හිතුණු සභාවට ඇවිල්ලා තියෙනවා මොනවත් ඉල්ල ගන්න නෙමෙයි මේ निराहाර වෙන්නේ මේ निराहाර වෙන්නේ මොකටද දෙවියන් වහන්සේ අපිට කියලා තියෙනවා අද निराहाරව ඉන්න අපේ සේවය තුල අද निराहार දවස ඒක තමයි පළවෙනි දේ ඉතින් निराहार දවසේ අපි निराहारව ඉන්නවා ඒ වගේම අපේ ආත්ම වර්ධනය වෙනවා निराहारව සිටියේදී අපේ මානසික දේවල් කැඩිලා බිඳිලා ගිහිල්ලා ආත්මයට ඉඩ ලැබෙනවා. එහෙම නැතුව අද මේ මොනවත් ඉල්ල ගන්න නෙමෙයි निराहारව ඉන්නේ. හරිද? දැන් හරි අත් පහත දාන්න දැන් මොන හරි ඉල්ල ගන්න අද निराहारව ඉන්නව නම් ඒකට නෙමෙයි මේ निराहारය ඉන්නේ. දැන්ද දන්නේ ඒක? අයියෝ අපරාධ අපි හිතුවේ මේ අද අපිට මොන හරි ඉල්ල ගන්න निराहाරයක් දාලා තියනවා කියලා බැලින්න අද එතකොට එහෙම මොනවත් ඉල්ල ගන්න බැරිද අද ඉල්ලන්න බෑ අද කොහෙද ඉල්ලන්නේ අද निराहार දවස කියන්නේ මොකද්ද අපේ කැමැත්ත අතහරින දවස අපේ කැමැත්ත වෙනුවෙන් සටන් කළා මේ කොමාරි කන්න නැතුව ඉල්ලීම ඉල්ල ගන්න දවස නෙමෙයි අපේ මානසික කැමැත්ත අතහරින දවස තමයි निराहाරය කියලා කියන්නේ ඒක නිසා මේ අද මොනවත් ඉල්ල ගන්න මෙතන ඇවිල්ලා නැහැ දැඩිසිත පහ කරගන්න ඕන. හැබැයි අද කිතුණු සභාවට ඇවිල්ලා තිබෙන වැරදි ඉගැන්වීම් වල බොහෝ අය හිර වෙලා. Tamanට ඕන දේ කොහොම හරි ලබා ගන්න. සමහරු කියනවා නෑ අපි ධනාත්මකවම කියමු. මෙහෙම කියමු. ධනාත්මකව කියමු නෑ අපිට ලැබෙනවම කියලා කියමු. උදේ හවස කියන්න. දෙවියන් වහන්සේ මට මේ ඉල්ලීම දෙනවමයි කියලා ධනාත්මකව කිය ඉන්න. එතකොට ඔයාට මේක ලැබෙයි කියලා සමහර සභාවන් වල ඉගැන්වීම් අද ඇවිල්ලා තියෙනවා. කොහොම හරි ධනාත්මක සිතුවිලි වලින් ධනාත්මක වචන වලින් අපි කිව්වොත් ලැබෙනවමයි කියලා ගීතාවලියේ තියෙන පද අල්ලගෙන අපි කොහොම හරි මේක ලබාගෙනම තමයි පස්ස බලන්නේ කියලා. ඉතින් එයාලා පොරබදනවා. පොරොන්දු අල්ලගෙන යාඥා කරන කොහොම හරි ලැබෙන්න ඕන. කොහොම හරි ලබා ගන්න බෑ. කොහොම හරි ලබන එකක් ගැන කවුද ජේසුස් වහන්සේ එහෙමයක් ඉගන්වනවද? කොහොම හරි පොර බදලා කොහොම හරි ඔයාට ඕන දේ ලබා ගන්න කියලා කිව්වද? නෑ. ජේසුස් වහන්සේ මොකද්ද කළේ? තම ජීවිතය අතහැරලා බලාගෙන හිටියා. Tamanට ඇන ගහනකම් බලන් හිටියා. ගෝලයෝ ඉවත යනකම් බලන් හිටියා. ජේසුස් වහන්සේගේ ආදර්ශය නෙමෙයි දරගන්නේ එතකොට. උන්වහන්සේ ඉගැන්වුවේ මොකද්ද? බලා සිටින්න. දෙවියන් වහන්සේ ප්‍රතිඵලය ලබා දෙන තුරු ඉවසීමෙන් බලාගෙන ඉන්න. හරියට ගොවියෙක් පළමු වැස්ස, අවසන් වැස්ස එනතුරු බලාගෙන ඉඳලා හරි කාලේ බලලා මැනලා දෙවියන් වහන්සේ කියන වෙලාවේ වැඩේ කරනවා වගේ ඔයාලා බලා සිටින්න. ඇට වපුරපු කෙනෙක් ඒ ඇට පැලවෙනකන් ඉන්න ඕන. එහෙම නැතුව අපි දිගටම යාඥා කරා කියලා හරියන්නේ නැහැ. ඔයාලා දෙවියන් වහන්සේ තුලට ආවනම් ඔයාලට පුළුවන් ඔයාලගේ ඉල්ලීම් දෙවියන් වහන්සේට කියන්න. බාර කරන්න පුළුවන්. ආයේ निराहारව දඟලන්න දෙයක් නැහැ. ඉල්ලීමක් ඉල්ල ගන්න. ඔයාගේ අවශ්‍යතාවය කියන්න කලින් දෙවියන් වහන්සේ දන්නවා ඒක. එහෙමයි බයිබලයේ කියන්නේ. ඉතින් ඔයාලට ඒක ගැන විශ්වාසයක් නැත්නම් මේ ෂුවර් නෑ අප්පා ඕකේ ඔය කිව්වට දෙවියන් වහන්සේ අපේ අවශ්‍යතාවය දන්නවත් දන්නේ නැහැ කියලා කාට හරි හිතෙනවා නම් ඔයාලට ඉල්ලන්න පුළුවන් කියන්න පුළුවන් මෙන්න මේකයි අවශ්‍යතාවය කියලා. ඉතින් දෙවියන් වහන්සේව දැනුවත් කරන්න. හරිද? එහෙම දැනුවත් කරාම දෙවියන් වහන්සේ ඒක සුදුසු වෙලාවෙ ලබා දෙයි. ඔයාලා කොච්චර निराहारව හිටියත් දෙවියන් වහන්සේ ලබා දෙන්න නම් දෙවියන් වහන්සේ කැමති වෙලාවෙ. ඔයාලා කොච්චර යාඥා කළත් ඔයාලට ඕන වෙලාවට දෙවියන් වහන්සේ එක දේවල් දෙන්නේ නැහැ. ඒක දෙවියන් වහන්සේ දෙන වෙලාවේ තමයි දෙන්නේ. ඒක නිසා තම තමන් ඉන්න තැන්වල තම තමන්ට පවර්ලා තියෙන කාර්යයන් වල තම තමන්ගේ සභාවන් වලට වෙලා පාඩුවේ ඉන්න. ඔයා මේ සැලසුම් කරලා
එහෙම කරා කියලා දෙවියන් වහන්සේ එක දේවල් කරන්නේ නැහැ. සුව මෙහෙයන් හොයාගෙන ගියා කියලා දෙවියන් වහන්සේ වාගේ ජීවිතේ එක ඒවා කරන්නේ නැහැ. එක අයට කියලා යාඥා කරව ගත්තා කොහොම හරි අපේ දුවගේ වැඩේ කරව ගන්න ඕන, මගේ වැඩේ කරව ගන්න ඕන, අපේ පවුලේ මේක කොහොම හරි වෙන්න ඕන කියලා ඔයා තව කෙනෙක්ට කියලා යාඥා කරගත්තා කියලා කොහොම හරි ඉටු කරගන්න ගියාට එහෙම දෙවියන් වහන්සේ නම් ඉටු කරන්නේ නැහැ. මොකද්ද අපි කරන්න ඕන? මේ අපි පහුගිය කාලේ ඉගෙනගත්ත පියවර 6 මත රඳා පවතිලා දෙවියන් වහන්සේ ලබා දෙන තුරු ඉවසිල්ලෙන් බලා සිටින්න ඕන. බලා සිටින්න. ඉවසීමෙන් බලාගෙන ඉන්න ඕන. එච්චරයි කරන්න තියෙන්නේ. වෙන මොකද්ද කරන්නේ? තේරෙනවද මේ කියන දේ? එහෙම නැත්නම් ඔයාලා තැන් වල ගිහිල්ලා ඔයාලට ඕන දේ කොහොම හරි කරගෙන එයි. හැබැයි ඒක දෙවියන් වහන්සේ කරන සැලැස්ම නන් නෙමෙයි. මේ පොළවේ අපේ වැඩ කරගන්න ගොඩක් ක්‍රම තියෙනවා. හරිද? දැන් දෙවියන් වහන්සේ දන්න කට්ටිය විතරක් නෙමෙයිනේ පොළවේ සඵල වෙලා සාර්ථක වෙලා පොළවේ ජීවත් වෙන්නේ. තව ගොඩක් කට්ටිය පොළවේ ජීවත් වෙන එක දේවල් කර. දැන් ඔයාලටත් උනේ එහෙම වෙන්නද? නැත්නම් දෙවියන් වහන්සේගේ කැමැත්ත ඔබේ ජීවිතේ ඉටු වෙන්නද? දේව සේවය කරන අයට විශේෂයෙන්ම මේ කියන්නේ. මොකද්ද ඔයාගේ ජීවිතේ වෙන්න ඕන? ඔයාගේ සේවය තුල මොකද්ද වෙන්න ඕන? කොහොම හරි ඔයාට ඕන දේ වැඩේ වෙන්න ඕන. එහෙම නැත්නම් දෙවියන් වහන්සේගේ සැලැස්ම වෙනවටද ඔයා කැමති? එහෙමනම් බලා සිටින්න. පළවෙනි පියවර 6 පසු කරලා බලා සිටින්න. දැන් අහන්න එපා එහෙම බලන් හිටියම හරිද ඔක්කොම වෙනවද බලාගෙන ඉන්න තියෙන්නේ. එහෙම නිකන් ගොම් ප්‍රශ්න අහන්න එපා. පියවර 6ක් කියලා දීලා 7 වන පියවර තමයි මේ කියන්නේ. දෙවියන් වහන්සේ ඉටු කරන තුරු බලා සිටින්න. දේව සේවයේ රහස් 6ක් ඉගෙන ගන්න. ඒ 6 හරහා පැමිණුණ කෙනා බලා සිටින්න. ඒ 6 ගැන මෙලෝ දෙයක් නොදන්න ඒක කරලත් නැති කෙනෙක් නිකන් බලන් හිටියට නම් මුකුත් වෙන්නේ නැහැ. නිකන් බලන් ඉන්න එපා කියලා අපි ඉගැන්නුවානේ. කැප වෙන්න ඕන, ඉගෙන ගන්න ඕන, නායකත්වයෙන් අවසර ලබන්න ඕන, නායකත්වයේ සිත් දිනාගෙන වැඩ කරන්න ඕන. ඒ වගේම කලට සහ අකලට තමන්ට පවරපු කාර්යයේ යෙදී සිටින්න ඕන. හොඳ කාලේ උදා වුණත් නරක වුණත් අරමුණ දැනගෙන වැඩ කරන්න ඕන. අන්න ඊට පස්සේ සමහර දේවල් වෙන්නේ නැත්තම් බලාගෙන ඉන්න පාඩුවේ. ඒක ඇදහිලිවතුන්ටත් එකයි, දේව සේවය කරන කට්ටියටත් එකයි. බලාගෙන ඉන්න දන්න කෙනෙක් වෙන්න ඕන දේව සේවය කරන කෙනා. මේ ලෝකේ කට්ටිය බලාගෙන ඉන්න දන්නේ හරිම කලබලකාරී. හැබැයි අපි බලා සිටින්නන් බවට පත් වෙන්න ඕන. පාඩුවේ ඉන්න ඕන. සමහර වෙලාවල් වලට අපිට නිකන් බලාගෙන වෙනකන් දෙවියන් වහන්සේ කරනකන් ඉවසීමෙන් පාඩුවේ පැත්තකට වෙලා ඉන්න සිද්ධ වෙනවා. සමහර අයට උපදෙස් දීලා හදන්න බැරි වුණාම එයා වටේ ගිහිල්ලා එයාට කැමති මාර්ගෙ ගිහිල්ලා ප්‍රශ්න ඇති කරගෙන හරි ඕන දෙයක් කරගෙන එනකන් ඉඩ දීලා බලාගෙන ඉන්න වෙනවා. කරන්න දෙයක් නැහැ. සමහර විට වචනය දේශනා කරාම ඒ වචනය අහලා ඒ අනුව පිරිසක් ගොඩනැගෙන තුරු අවුරුදු ගාණක් බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. කියපු ගමන් පළදරන්න. දැන් මේ අද මම මේ කියන වචනය අද හවසට පළදරන්නේ නැහැ. මේ කියන එක 7-5කට එකෙක්වත් ගණන් ගන්නෙත් නැහැ කියලා දන්නවා. මේක වැඩක් නැහැ. ඔයාලා අදත් ගිහිල්ලා ඔයාලට ඕන දේ කරගන්න හදනවා. හරිද? ඒක තමයි හැටි. හැබැයි මේ කියන වචනය මෙතන ඉන්න පිරිසකින් සමහර අය මත වැටිලා ඒ වචනය අනුව තමන්ගේ ජීවිත වෙනස් කරගන්න කාලයක් එනවා. මේ අද වපුරන මේ බීජය පළදරන්න සමහර විට තව අවුරුදු ගාණක් යනවා. එතෙක් මොකද්ද කරන්නේ? හදිස්සි වෙලා මොකද්ද කරන්නේ? දැන් මං ඉතින් අද කියන්න තියෙන දේ කිව්වා. පහුගිය සතිවල කියන්න තිබිච්ච දේවල් ටික කිව්වා. දැන් තාම සමහර විට ඒ කියපු එකක් අනුවත් කවුරුවත් හැඩ ගැහිලා නැතුව ඇති. ඉතින් අපිට පේනවා සමහර අය තාම එහෙම කිසිම හැඩ ගැහිමක් වෙලා නැහැ කියලා අපිට පේනවා. ඒ වුණාට දැන් මොකද්ද කරන්නේ? කියපු දේ කළා. වපුරන්න කියපු බීජය වැපුරුවා. දැන් ඉතින් අපිට පාඩුවේ බලාගෙන ඉන්න කාලයක් තිබෙනවා. ඉතින් ඉන්න පාඩුවේ අපි. මෙච්චර කාලයක් කියපු දේවල් ඔක්කොම කරාද ඔයගොල්ලෝ?
කරලා නැහැ. ඒ වුණාට තාම මේ දේශනය කර කර තාම මේ සතියේ දේව මෙහෙ තියෙනවා. මේ සතියේ කියන්න කියන දේ කරලා ඉන්නේ. කියන්න කියපු දේවල් කිව්වා. හැබැයි ගොඩක් අය ඒවා කරලා නැහැ. මේ අහලා මේ ගිහිල්ලා වෙන එකක් කරලා තියෙනවා. මෙච්චර කල් ඉගෙන ගත්තනේ මොනවද දෙවියන් වහන්සේ එක්ක වැඩ කරන්නේ කොහොමද? දෙවියන් වහන්සේ අපිව ආශිර්වාද කරන්නේ කොහොමද? දෙවියන් වහන්සේගේ සැලැස්ම ඉටු වෙන තුරු බලන් ඉන්නේ කොහොමද කියන එක තමයි ඉගෙන ගත්තේ. දැන් කල්පනා කරලා බලන්නකෝ මේ අනුවද ඔයාලා මෙච්චර කල් වැඩ කරලා තියෙන කියලා ඉගෙන ගත්තානේ. ඉගෙන ගත්ත විදිහ අනුව කී දෙනෙක් වැඩ කරලා තියෙනවද? ගොඩක් අය කරලා නැහැ. ගොඩක් අය තාම Tamanට ඕන දේ ඉටු කරගන්න රට වටේ දුව ඉන්නේ. කොහොම හරි. ආයේ ඉතින් වැඩක් නැහැ. මෙතන අපි සුව මෙහෙය කරන කාලෙත් ඉන්නවා. අපි සුව මෙහෙය නතර කරාම තව වෙන සුව මෙහෙයක් හොයාගෙනත් යනවා. මෙතන වචනයක් අහනවා. අහගෙන තමන් ආස කරන වෙන වචනයක්. ඒක දේව වචනෙට එකඟද නැද්ද වැඩක් නැහැ. ඒක පස්සෙත් යනවා. ඉතින් මෙතන ඉඳලා ඉගෙන ගන්න අපිට ඉවසීමෙන් දුක් දරාගෙන දෙවියන් වහන්සේ දීලා තියෙන ප්‍රමාණයෙන් උන්වහන්සේ සැලැස්ම ඉටු කරන තුරු බලාගෙන ඉන්න ඕන කියලා අද ඉගෙන ගන්න. හැබැයි බලන් ඉඳලා ප්‍රශ්න විසඳෙන්නේ නැති වුණාම ප්‍රශ්න විසඳ ගන්න තව මාර්ග හොයාගෙනත් යනවා. ඒක තමයි හැටි. ඒක ඇයි එහෙම වෙන්නේ? තාම ඔබ ඒ පළදැරීමට ඇවිල්ලා නැහැ. ඉතින් ඒක අපි දන්නවා, හොඳට දන්නවා. ඒ තැනට ළඟා වෙලා නැහැ. ඉතින් ඒක නිසා අපිට බලා සිටීමක් තිබෙනවා. බීජ වැපරුවම ගොවියෙක්ට ඒක අංකුර දාලා පැලවෙලා එනකම් බලා සිටීමක් තිබෙනවා. ඒ නිසා දේව සේවය කරන අය මේක හොඳින් තේරුම් ගන්න. ඔබ කරන සේවයේ ප්‍රතිඵලය පහුවෙනිදා හම්බෙන්නේ නැහැ. පහුවෙනිදා ගොඩ නැගෙන්නේ නැහැ. ඔය කියනෝනේ ස්ටොප් වචනේ නියමයි ශෝක් දේශනාව කියලා කෑ ගහනෝනේ. ඒ කට්ටිය එහෙම ඔයා හිතන්න එපා ඔයාගේ දේශනාව අහලා ගොඩ නැගිලා කියලා. එහෙම ගොඩ නැගෙන්නේ නැහැ. හරිද? බලන්න ඕන පීඩනයක් එන්න ඕන බලන්න. එයාලා ගොඩ නැගිලාද නැද්ද කියලා බලා ගන්න. අද මේ සමහරු පැත්ත පලාතකවත් නැහැ. ගොඩ නැගිච්ච තරම තමයි ඉතින්. හැබැයි යාලා ආස කරන දේශනා යන දවස්වල කොහොමද කිව්වේ? නියමයි. টොප් ශෝක් දේශනාව නියමයට අපි අහන් හිටියා. ඔහොම දේශනාවක් කවුරුවත් කරලා නැහැනේ කියපු කී දෙනෙක් අද මෙතන අයින් වෙලා ගිහිල්ලාද? පාස්ටර් ඔයා තමයි හොඳටම මේ දේශනාව බලන්න ලස්සනට කරා. නියමයි අපිට තේරුම් ගිහිල්ලා තිබුණේ අද තමයි අපිට තේරුනේ කියපු යවුන් භාගයට භාගයක් නැහැ දැන් මෙතන. තේරිච්චේ. ඇයි? ගිහිල්ලා වෙන ඒ තමන්ගේ ආස මාර්ගවල ගිහිල්ලා. ඒ වුණාට දේව සේවකයන් තේරුම් ගන්න ඕන එයාලා ගියා කියලා තමන්ට කැමති මාර්ගයට ඇතුළු වුණා කියලා සේවය නතර කරන්න බෑ. ඔයාට බලාගෙන ඉන්න වෙනවා ඒ අය ගොඩ නැගිලා එනකම්. අර අකීකරු පුත්‍රයා ආයි හැරිලා එනකම් තාත්තා පෙරමගට වෙලා බලන් හිටියේ. තේරෙනවද? අකීකරු පුත්‍රයාට බලෙන් ගෙදර ගැට ගහලා හදන්න ගියේ නෑ. එයාට යන්න දුන්නා. එයාට ලැබෙන්න තියෙන කොටසක් දුන්නා. බලන්න මේ කතාවේ විස්තර වෙන දේ. ඒ තාත්තා සැලකුවේ නෑ කොච්චර මුදල් ප්‍රමාණයක් විනාශ වෙනවද කියලා බැලුවේ නෑ. කමන්නේ ඔයාට තියෙන කොටස මෙන්න ඔයා යනවනම් ඔයාට කැමති දේ කරගෙන එන්න කියලා. හැබැයි එයා නැවත හැරිලා එනතුරු ඒ තාත්තා බලාගෙන හිටියා. අන්න ඒ වගේ තමයි දේව සේවකයන්ට බලාගෙන ඉන්න වෙනවා. අනිත් අය හැදෙනකම් අනිත් අය වචනය අහලා කීකරු වෙලා යටහත් වෙනකම් බලාගෙන ඉන්න වෙනවා. ඔබ කරන සේවයෙන් ප්‍රතිඵලයක් ලැබෙන තුරු බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. දෙවියන් වහන්සේ කියන වෙලාවේ කියන දේ කරලා බලාගෙන ඉන්න වෙනවා. එලියා එලෙස බලාගෙන සිටියා. එලියාට දෙවියන් වහන්සේ කිව්වම මෙන්න මේක කරන්න කියලා එයා ගිහිල්ලා කරලා ඇවිල්ලා බලාගෙන සිටියා. දෙවනි රාජාවලිය පොතේ පළවෙනි පරිච්ඡේදයේ ඒකේ විස්තර වෙනවා දෙවියන් වහන්සේ කියපු දේ කරලා ඇවිල්ලා එලියා ඒ කන්දට වෙලා බලන් හිටපු විදිය. එලියාගේ ජීවිතේ වැඩි හරියක් එයා බලාගෙන හිටිය අවස්ථාව ලැබෙන තුරු දෙවියන් වහන්සේ ඊළඟට කියන දේ කියන තුරු හිටියා. ඉතින් නිකන් හිටියා. මොකද්ද කරන්නේ දැන්? හදිස්සි වුණා කියලා ඒක කරලා තව ඒ වගේ තව තැනක ගිහිල්ලා ඒකම කරන්න බෑ. දෙවියන් වහන්සේ දෙයක් කිව්වා නම් කරන්නේ ඒක කරලා අපිට පාඩුවේ ඉන්න සිද්ධ වෙනවා. ලෝකේ මිනිස්සුන්ට එහෙම බෑ. එයාලට හදිස්සි
කලබලයි. එයාලා බය වෙනවා. වැඩ නොකර ඉන්න ගියොත් බය වෙනවා. වැඩ නොකර ඉඳලා හරියනවද? ඉක්මනට අපි මොනවා හරි කරන්න ඕන නැත්නම් කොහොමද දියුණු වෙන්නේ? මෙහෙම නිකන් ඉඳලා හරියනවද? එහෙම බෑ. ඒක දෙවියන් වහන්සේ ගොඩනගන තුරු ඉන්න කාලයක් කියලා. දැන් මේ සේවය අපි මේ දේව මෙහෙයන් මෙහෙම පටන් ගන්න කලින් අපිට නිකන් ඉන්න තිබුණ කාලයක්. කරන්න දෙයක් නැහැ. දැන් අපි අර කිව් පියවර 6 හරහා ඇවිල්ලා සමහර කාල අපි සමහර විට පහුගිය කාලේ අවුරුද්දක් දෙකක් විතර නිකන් බලාගෙන හිටියා. නිකන් කරන්න දෙයක් නැහැ. දෙවියන් වහන්සේ කියන වෙලාවේ කියන වචනය දේශනා කරලා ඉතින් අවුරුදු ගාණක් සමහර විට නිකන් හිටියා බලාගෙන කරන්න විදිහක් නැහැ ඒ කාලේ මුකුත්. අවස්ථාව දෙනතුරු බලා සිටීමක් තිබෙනවා. හැබැයි ලෝකේ අනිත් අයට ඒක හරියන්නේ නැහැ. ඒගොල්ලෝ බය වෙනවා. කලබල වෙනවා. ඉතින් දෙමව්පියෝ කලබල වෙනවා. වටේ අය කලබල වෙනවා. නෑදෑයෝ හිත මිත්‍රයෝ කලබල වෙනවා. කරන්නේ නැද්ද මේක වෙන්නේ නැද්ද? කොහොමද ඔයාලා හොම් බලා ඉඳලා හරියනවද කියලා වටපිටාවේ කට්ටිය කලබල කරන ඔයාට. අනික් කට්ටිය කලබල කරා කියලා ඔයා කලබල වෙන්න එපා. නියම දේව සේවකයෙක් නම් දෙවියන් වහන්සේ කියන වැඩේ කරලා උන්වහන්සේ ප්‍රතිඵලය ලබා දෙන තුරු ඉවසීමෙන් බලාගෙන ඉන්න ඕන. ඇදහිලිව තුනුත් එහෙමයි. ඔයාගේ පවුල සම්බන්ධයෙන්ුත් එහෙමයි. දරුවන් සම්බන්ධයෙන්ුත් එහෙමයි. එයාලා හැදිලා නිසි තැනට එනකන් ඉවසිල්ලෙන් බලාගෙන ඉන්න සමහර කාලවල මිනිස්සු විනාශයට යනවා වගේ අපිට පේනවා. දරුවෝ විනාශයට යනවා වගේ පේනවා. දරුවෝ අකීකරු වෙලා යාට කැමති දේ කරනවා වගේ අපිට පේනවා. හැබැයි ඒ පේන වෙලාවේ කලබල වෙලා හදිස්සියට තීරණ අරන් වැඩ කරන්න බෑ. ඔයාගේ පැත්තෙන් මේ අපි ඉගෙනගත්ත පියවර 6 අනුව ඔයාගේ පැත්තෙන් කළ යුතු දේ කරලා පාඩුවේ බලාගෙන ඉන්නේ. පාඩුවේ ඉන්න. හදිස්සි වෙන්න එපා. දෙවියන් වහන්සේ වාට අවශ්‍ය දේ සපයලා නැත්තම් ඉන්න පාඩුවේ. දවා මොන හරි ව්‍යාපාරයක් පටන් ගන්න යනවා. එහෙම නැත්නම් ඔයා සේවයට ගොඩනැගිල්ලක් හදන්න යනවා. එහෙම නැත්නම් ඔයා සේවයට අවශ්‍ය වෙන දෙයක් අරගන්න යනවා. වෙන මොනවා හරි දෙයක් කරන්න යනවා. එක්ක වාහනයක් ගන්න යනවා. වගේ බිස්නස් එකට අදාළ වෙන මොන හරි යන්ත්‍රයක් හරි මොන හරි අරගන්න යනවා. ඒ වෙලාවේ දෙවියන් වහන්සේට ඔයාගේ අවශ්‍යතාවය කියන්න පුළුවන්. සභාවේ අවශ්‍යතාවයක් තියෙනවා නම් යාඥා කරලා දෙවියන් වහන්සේට කියන්න පුළුවන්. හැබැයි තාම දෙවියන් වහන්සේ අවශ්‍යතාවය සපුරලා දීලා නැත්නම් දැන් මොකද්ද කරන්නේ? ලෝන් එකක් දාලා කරගන්න යනවද? අද ක්‍රිස්තියානි සභා ගොඩක් ලෝන් දාලා තමයි හදලා තියෙන්නේ. බැංකුවෙන් ණයට අරගෙන සභා හදලා තියෙනවා. ඒ ක්‍රමේ හරිද? ඒක ජේසුස් වහන්සේ කියපු ක්‍රමයක්ද? සභාවේ යම්කිසි අවශ්‍යතාවයක් තියෙනවා. ඒ නිසා අපි ලෝන් එකක් අරගෙන පහසු ගෙවීමේ ක්‍රමයට අපි ගෙවාගෙන මේක කරමු කියලා අද බලන්න ලංකාවේ සභා කීයක් ණයයිද කියලා. දැන් මිනිස්සුන්ට ණය වෙන්න එපා කියවට වැඩක් නැහැ. ක්‍රිස්තියානි සභා ටික ණයයි. එයාලගේ පල්ලි වල ඉඩම් ඔප්පු බහුතරයක් අදටත් තිබෙන්නේ. කොහෙද? බැංකුවල. ඉතින් කොහෙද මේ මිනිස්සුන්ට ණය වෙන්න එපා කියන්නේ? පල්ලි ඔප්පු කොහෙද આવුවොත් බැංක් එකේ අපි තියලානේ තියෙන එක ලෝන් එකක් අරගෙන ගෙවාගෙන යනවා කියලා කියයි. ඉතින් මිනිස්සු හදන්නේ කොහෙද? ණය වෙලා දේවල් කරන තැනට ඇවිල්ලා. ඒක බලා සිටීමක් නෙමෙයිනේ. දෙවියන් වහන්සේ තාම සපේලා නැත්තම් ගිහිල්ලා ඉල්ලගෙන ණය වෙලා ඔයා දෙවිය ජේසුස් වහන්සේගේ සුද්ධ මනාලිය නම් ගිහිල්ලා එක එක කට්ටිය ගාව මේ බැගෑපත් වෙලා ණයට ඉල්ලගෙන සැරසෙන්න යන්න එපා. ක්‍රිස්තුස් වහන්සේ ඔබ සරසන තුරු ඉන්න ඕන. සුද්ධ මනාලිය නේ සභාව. විවාහ වෙන්න යන කෙනෙක් ගිහිල්ලා දැන් වෙන තැන් වල තමන්ගේ අවශ්‍යතාවය කියලා මං මේ අහවල් උසස් කෙනත් එක්ක විවාහ වෙන්න යන්නේ මට මේ අඳින්න සාරියක් නෑ අප්පා සාරියක් දෙන්න කියලා තැන් වල ගිහිල්ලා ඉල්ලුවා නම් මොකද්ද කරන්නේ? අන්න ඒ වගේ තමයි අද කිතුණු සභාව. මනාලයාගේ තත්වෙත් නැති කරනවා. ජේසුස් වහන්සේගේ තත්වෙ නැති කරන්න එපා.
යේසුස් වහන්සේ ඔයාට දීලා නැත්තම් ඒ දීලා නැත්තේ තාම වෙලාව ඇවිල්ලා නැහැ. ඒක දෙන්න ඕනේ නැහැ දැම්ම. දීලා නැත්තම් පාඩුවේ ඉන්න. ඒක තමයි සුද්ධ මනාලියකගේ ස්වરૂපය. තම ස්වාමියා තාම සපේලා නැත්තම් ඉන්න. තම ස්වාමියා නොදුන්න දේ ලෝකෙට ගිහිල්ලා කාගෙන් හරි ඉල්ලගෙන තමන්ගේ වැඩේ නෑ කමක් නෑ මං ආසයි ලස්සනට සැරසෙන්න. මං ලස්සනට සැරසෙනවා මං ලොකුවට බිල්ඩින් එක ගහනවා. දෙවියන් වහන්සේ නම් තාම සපේලා නැහැ. ඒ වුණාට මම ලෝන් එකක් දාලා හරි කාගේ හරි ඉල්ලලා හරි වැඩේ කරනවා කියලා කිතුණු සභාවක් කිතුණුවෙක් ගිහිල්ලා කරනවා නම් එයා සුද්ධ මනාලියක් නෙමෙයි. එයා වෛශ්‍යාවක්. වෛශ්‍යාවක් කියන්නේ කවුද? තමන්ට ඕන දේ කොහොම හරි ලබා ගන්න වෙන ඕන කෙනෙක් ගාවට ගිහිල්ලා එයා තමන්ට අවශ්‍ය දේ ලබා ගනී. ජේසුස් වහන්සේ සපේන තුරුම බලාගෙන ඉන්නේ අන්න සුද්ධ මනාලිය. බලා සිටින්නේ. තාම දීලා නැත්තම් ඉන්න. හරිද? දීලා තියෙන විදිහට ඉන්න. රෙන්ට් එකට ඉන්න කට්ටිය එහෙම ඉන්න. තාම ගෙයක් හදාගන්න දෙවියන් වහන්සේ තැනක් අවශ්‍ය දේ සපේලා නැත්තම් අපිට හැමදාම රෙන්ට් එකට ඉන්න බෑ. මේ මොන මගුලක්ද? මේක හැමදාම රෙන්ට් ගෙවල ඉවරයක් නෑ කියලා ලෝන් දාලා ගෙවල් හදන්න යන්න එපා මේ කාලේ. ඔයාට තියෙන තරමින් ඉන්න. හරිද? තියෙන තරමින් ඉන්න. ඒක දෙවිඳුන් ඉදිරියේ යහපත්. ඔයාගේ ව්‍යාපාරය වර්ධනය කරගන්න වාහනයක් ගන්න ඕන නම් මැෂින් එකක් ගන්න ඕන නම් ඒක දෙවියන් වහන්සේ නම් තාම සපේලා නැහැ. අපි ණය වෙලා අරගෙන කරමු කියලා කියන්න එපා. ඒක ලෝකේ ක්‍රමයක්. ඉතින් ලෝකේ ක්‍රමයට වැඩ කරන්න නම් මෙතන ගැලවෙන්න ඕනේ. ඉතින් ඔක්කොම එහෙනම් එහෙ ගිහිල්ලා ලෝකේ ක්‍රමයට කරනවනේ. ඒවා ලෝකේ ක්‍රම. ඒවා බයිබලයේ ක්‍රම නෙමෙයි. ඒවා දෙවියන් වහන්සේගේ ක්‍රම නෙමෙයි. දෙවියන් වහන්සේ අවශ්‍ය දේ සපයලා දෙන තුරු ඉන්න. හදිස්සි වෙලා නෑ එහෙම කොහොමද අපෝයි එහෙම බෑ අපි ණය වෙලා හරි කරන්න ඕන කියලා පටන් ගත්ත බිස්නස් දැන් තියෙනවද ඒවා? දිගටම ණය වෙලා ඉන්න මිසක්වත් මේ ලෝකේ ණය වෙලා හොඳ බිස්නස් පටන් ගත්ත තරමට මේ මිනිස්සු ඒවා සාර්ථක වෙලා කරගෙන යනවා නම් මොනවා වෙයිද? එහෙම නෑ. මිනිස්සු මුලදී හදිස්සි වුණාට පස්සේ ඔය හදිස්සිය නැති වෙනවා. ඔයාගේ දරුවගේ විවාහයේදී තියෙන තරමින් කරන්න. තියෙන ප්‍රමාණයෙන් කරන්න. ලොකුවට මුකුත් කරන්න යන්න ඕනේ නැත්තම් නෑ කියන නැත්තම් නැති විදිහට ඉන්න. ණය වෙලා වෙඩින් කරන්න යන්න එපා. අද ගොඩක් කිතුණෝ ණය වෙලා වෙඩින් කළා. ඒ වෙඩින් එක දැන් සමහරු ඩිවෝස් වෙලා තාම වෙඩින් එකට ගත්ත ලෝන් එක ගෙවනවා ඩිවෝස් වෙලා තැන් දෙකක ඉඳගෙන. එහෙම වෙඩින් තියෙන ලංකාවේ ඒ බඳු දේවල් තිබෙනවා. දික්කසාද වෙලා ලෝන් එක ගෙවනවා වෙඩින් එකට ගන්න. ඒක හරි නෑනේ. ඔයාට තියෙන ප්‍රමාණයෙන් අර බලන්න සලමොන්ගේ ගීතිකාවේ කියන විදිහ. සලමොන්ගේ ගීතිකාවේ විස්තර වෙන ඒ කාන්තාවට එක ඇඳුමයි තිබුණේ. සලමොන් කියන්නේ මහා අධිරාජ්‍යයක් කියලා ඒ කාන්තාව දන්නේ නැහැ. සලමොන්ගේ ගීතිකාව මැද හරිය කියවගෙන යද්දී අපි ඒක කලින් අධ්‍යයනය කරලා තිබෙනවා. ඒකේ කියනවා මොකක්ද? ඒ ස්ත්‍රිය මිදිවත්තේ වැඩ කරපු ස්ත්‍රිය මොකද්ද කළේ? දැන් පහුවෙනිදා සලමොන් එනවා තමන්ව කැඳගෙන යන්න. හැබැයි එයාට අඳින්න එහෙම ලොකු ලස්සන හොඳ ඇඳුමක් නැහැ. එයාට තිබුණු සුදු එක වස්ත්‍රය එයා ඇඳගත්තා. එසේ ඇඳගෙන සලමොන් පැමිණෙන තුරු බලා සිටියා. එච්චරයි. අයියෝ ඒ සලමොන්ගේ නෑදෑයෝ ඒ වටේ කට්ටිය මොනවක් කියයිද? එහෙම හොඳයිද? ඒතකොට නෑදෑයෝ මක් හිතයිද? ඒක වැඩක් තියෙන අපිට. මොනවද මේ බයිබලයේ අපිට කියලා දීලා තිබෙන්නේ? මිනිස්සුන්ට පේන්න වැඩ කරන්න නෙමෙයි. දෙවියන් වහන්සේ දීලා තිබෙන ප්‍රමාණයෙන් පුළුවන් ප්‍රමාණයෙන් කරන්න. නැත්තම් නෑ. ඉතින් නැත්තම් කොහෙද ඉතින් ණය වෙලා කරන්නේ? එහෙම කරන්න බෑ. ඉතින් අද කිතුණුව ගොඩක් වෙඩින් වලට ණය වෙලා, ගෙවල් නිසා ණය වෙලා, වාහන වලට ණය වෙලා, පල්ලි හදන්න ගිහිල්ලා ණය වෙලා. ඇයි ඒ? බලා සිටීම නැහැ තාම. මේගොල්ලෝ මේ බලා සිටින පිරිසක් නෙමෙයි. දෙවියන් වහන්සේ දිහා බලාගෙන සිටීම කියන්නේ මේක නෙමෙයි. දැන් කී දෙනෙක් මේ සතියේ ණයට ගන්න බලා ඉන්නවද? ණයට අරගෙන ගෙදර ඉතුරු වැඩ කරගන්න.
දැන් අපි අවුරුදු ගාණක් මේක කියලත් මේ සතියෙත් ණයට ගත්තා ඉන්නෝ මෙතන. ඒක තමයි ඉතින් පළ දරලා නැහැ තාම. දැන් මොකද්ද කරන්නේ? පොල්ලක් අරන් ගිහලා ගහන්නද? එහෙම බෑ. දේව සේවකයා බලා සිටින්න ඕන. ඒ කට්ටිය හැදෙන තුරු. දැන් දෙවියන් වහන්සේ අවුරුදු 6000ක් බලන් ඉන්නවා. පොළවේ මිනිස්යන් අදාළ තැනට ගොඩ නැගින තුරු බලාගෙන ඉන්නවා. බලන්න දෙවියන් වහන්සේ කොච්චර ඉවසීමකින් බලා සිටිනවද? එක සැරේම තියුණනේ අවුරුද්දෙන් දෙකෙන් මේක කන පිට ගහලා ගන්න. එහෙම නෑ. අවුරුදු 6000ක් බලන් ඉන්නවා. යම් දේව සේවකෙක් පවරපු රාජ්‍යකාරිය කරේ නැත්නම් එයා පිටුපාලා ගියා නම් ඊළඟ කෙනා හැදෙනකම් බලන් ඉන්න දෙවියන් වහන්සේ අවුරුදු ගාණක්. ආබ්‍රහම් නියම තැනට එනකම් බලන් හිටියා. යාට අවුරුදු 100ක් වෙනත. අපි හරි තැනට ගොඩ නැගෙන තුරු දෙවියන් වහන්සේ බලන් ඉන්නවා. අපි විනෝද වෙනෝ, කෑ ගහනෝ, hina වෙලා දේවල් කරලා, අපිට කැමති දේවල් කරලා දෙවියන් වහන්සේකින් වෙන් වෙලා සමහර විට අවුරුදු ගානකට පස්සේ ඕන්න ආයෙසරයක් පසුතැවිලි වෙලා හැරිලා එනතුරු දෙවියන් වහන්සේ ඒත් බලන් ඉන්නවා. හදිස්සියක් නැහැ. හදිස්සි වෙලා මුකුත් දෙවියන් වහන්සේ කරලා නැහැ. අන්න ඒ ගුණය දෙවියන් වහන්සේ සතු ඉවසීමෙන් බලා සිටීමේ ගුණය දේව සේවය කරන කෙනෙක් තුල තිබෙන්නටම අවශ්‍යයි. දෙවියන් වහන්සේ දන්නව හැඩගස්වල නමලා කරලා රළු තැන් පහ කරලා දැඩිසිත කඩලා උඩඟු අයව පහත් කරලා හදලා ගන්න විදිය දෙවියන් වහන්සේ දන්නවා. එම නිසා දේව සේවයේ හත්වන රහස තමයි දෙවියන් වහන්සේ ඉටු කරන තුරු ඔබ කලබල වෙන්නේ නැතුව බලාගෙන ඉන්න. මෙච්චර මේ අවස්ථා 6ට එනකම්ම දේව සේවයේ 6 වන රහස දක්වාම අපිට දෙයක් කරන්න තිබුණා. 7 වන දේ තමයි ඒ 7 වන තැනට ආවම ඔබට දෙයක් කරන්න නැහැ. දැන් මොකද්ද කරන්නේ? දැන් අකීකරු පුත්‍රයා පිට වෙලා ගියාම තාත්තා මොකද්ද කරන්නේ? තාත්තට මොකද්ද ගෙදර ඉඳන් කරන්න තියෙන්නේ? ගේට්ටුව ගාවට යනවා, ගෙට එනවා, ආයි යනවා, ආයි එනවා. බල බල ආයි එහෙම එනකම්ම ඇවිද ඇවිද ඉන්නද? අඬ අඬ ඉන්නද? පුතා ගිය තැන පස්සේ ඔත්තුකාරයෝ යවලා හොය හොය ඉන්නද? ඒ කාලේ වෙනම මිෂන් එකක් දෙනවා පුතා යන තැන් හොයන්න. පස්සෙන් යනවා. හැංගිලා යනවා. වෙස්මාරු කරගෙන යනවා. දැන් ඌරු කොටුවේ ඉන්නේ. දැන් මූ මෙතන ඉන්නේ. මූ දැන් මේ වෛශ්‍යකම් වලට වැටලා ඉන්නේ. හොරෙන් ගිහිල්ලා හොය හොය හිටියද? වැඩ වැඩි කරගත්තේ නැහැ. බලාගෙන හිටියා. දෙවියන් වහන්සේ ගැන විශ්වාස කරලා. ඒ නිසා දේව සේවයේ 7 වන රහස හොඳින් තේරුම් ගන්න. බලන් ඉන්න ඕන දෙවියන් වහන්සේ කරනකම්. සමහර විට අපිට අසාධාරණ වෙනවා. හැබැයි දෙවියන් වහන්සේ කරනකම් බලන් ඉන්න. අනිත් මිනිස්සු අපිට විරුද්ධව වැඩ කරනවා. හැබැයි දෙවියන් වහන්සේ අදාළ දේ කරනකම් ඉන්න. අනිත් මිනිස්සු ආව ලැජ්ජ කරනවා. කමක් නැහැ. දෙවියන් වහන්සේ අවශ්‍ය දේ කරනකම් ඉන්න. ඔයා උත්සාහ කරලා අසාර්ථකයි. දැන් පොඩ්ඩක් බලාගෙන ඉන්න. ඔයාට කරන්න තියෙන දේ කරලා බලාගෙන ඉන්න. ඔයා කියපු දේ කරා හැබැයි තාම ප්‍රතිඵලයක් නැහැ. බලාගෙන ඉන්න. දෙවියන් වහන්සේගේ රාජ්‍යය එනවා කියලා කියනවා. හරිද? අපි 6 වෙනි කොටස යටතේ ඉගෙන ගත්ත අරමුණ තමයි දෙවියන් වහන්සේගේ රාජ්‍ය පැමිණීම. ඒ රාජ්‍ය තමයි අරමුණ. දැන් බලාගෙන ඉන්නවා. ඒ රාජ්‍ය තාම නැහැ. දැන් මොකද්ද කරන්නේ? ඉගැන්වීම් වෙනස් කරනවද? දැන් වෙන මොකක් හරි එකක් කරනවද? නෑ. උන්වහන්සේගේ පැමිණීම දෙස බලා සිටින්න. උන්වහන්සේ එනවා කිව්වා නම් එයි. ඉතින් අනිවාර්යෙන් එයි. දෙවියන් වහන්සේගේ රාජ්‍යය ගේනවා කිව්වා නම් ඉතින් දෙවියන් වහන්සේ කිව්වා නම් ගේනවා. ඉතින් ඕක ගේන්න නැතුව ඉන්නේ නැහැ. ගේනවා. කොයි වෙලාවෙද ගේන්නේ? අයියෝ දැන් කොච්චර කල් බලා හිටියද? ඒතර කොයි වෙලාවෙද එන්නේ දැන්? කෝ අහසේ ලකුණු තියනවා කිව්වා මේකද ලකුණ අරකද ලකුණ කිය මේ වලාකුල් හැඩ ගැහෙන තැනට ෆොටෝ එක ගහ මේ ලකුණ කිය මේ ෂෙයා කර ඉන්න එපා. එහෙමත් කරනවා. මෙන්න ලකුණ හැදිලා කියලා මොකක් හරි ඔන්න මොකක් හරි සලකුණක් වලාකුල් වල එක එක දවස් වලට එක එක සලකුණු හැදෙන ඕක කරන්න නතර කරන්න බෑ. එක දවසකට දැක්කම ළමෙක් වගේ පේනවා. එක එක දවසකට දැක්කම වෙන මොකක් හරි වගේ පේනවා. මාළුවෙක් වගේ පේනවා. කුරුසයක් වගේ පේනවා.
මිනිස්සෙක්ගේ මූණක් වගේ වලාකුළු හැදෙනවා. හැදෙනෝනේ නේද? දැන් පොඩ්ඩක් ගිහිල්ලා බලන්න වලාකුළු වලට එක එක හැඩ එනවා. ඒවා අහම්බෙන් එන දේවල්. දැන් ඕක ෆොටෝ එක ගහලා දාන්න එපා. ආවා මේ ආවා හරි. ඒ අහසේ ලකුණ ආවා කිය එහෙම කරන්න ඕනේ නැහැ. එන වෙලාවේ එයි. එන වෙලාවට එනවා. කවද්ද දෙන්නේ. ඒතර තාම කොච්චර කල් ඉන්න ඕනද? ඒක පියාණන් වහන්සේගේ අත්යට තිබෙන කාලයන් පුත්‍රයාටවත් එලිදරව් කළ නැහැ කියලා තමයි ජේසුස් වහන්සේ කිව්වේ. ඒක උඹලට වැඩක් නැහැ. නුඹලා දෙවියන් වහන්සේ කියපු දේ කරන්න බලන් ඉන්න. ඔච්චරයි කියලා තියෙන්නේ. බලා සිටින්න. දෙවියන් වහන්සේගේ රාජධානිය ඒකාන්ත වශයෙන් එනවා. හැබැයි අපි බලාගෙන ඉන්න ඕන. ඉතින් කොයි වෙලාවෙයිද කියලා. සූදානම් වෙලා අර පළමු පියවර 6 හරහා ඇවිල්ලා 7 වන පියවර දේව සේවකෙක් බලා සිටින්න ඕන. එලියා එසේ බලා සිටියා. කන්දට වෙලා බලන් හිටියා. දෙවනි රාජාවලිය පළවෙනි පරිච්ඡේදය පටන් ගන්නකොටම එලියා බලාගෙන ඉන්න එක තමයි තියෙන්නේ. එලියා කන්දට වෙලා ඉන්නෝ. එයාට කියපු එක ගිහිල්ලා රජතුමාට කිව්වා ඇවිල්ලා කියවල බලන්න. දෙවනි රාජාවලිය මුලින් ඉඳලා පොඩ්ඩක්. එයාට කියපු දේ කරා ඇවිල්ලා කන්දට වෙලා ඉන්න. ඉතින් වෙන කරන්න දෙයක් නැහැ. ඊළඟ පියවර එනකන් ඉන්න එපා. යෝනා බලාගෙන හිටියා. යෝනාට කිව්වා නිනිවේට ගිහිල්ලා මේක කරන්න, මේක කියන්න. ඕක තමයි යාට ලැබිච්ච ජොබ් එක. එයා ඒක කියලා ඇවිල්ලා බලාගෙන හිටියා. හැබැයි යෝනා බලන් හිටියේ Taman කියපු එකම වෙයිද කියලා. එහෙම බලාගෙන ඉන්න එපා. මං කියපු එකම වෙයි. මං දුන්න අනාවැකිය එහෙමම වෙයි. එහෙම එකක් නෙමෙයි. දෙවියන් වහන්සේට කරන දෙයක් කරගන්න දීලා ඔයා නිකම් බලන් ඉන්න. නිකම් බලන් ඉන්න එක ගැන කියන්නේ. දැන් අපේ කටේ නිකම් බලන් ඉන්න තමයි අමාරු. මොකක් හරි එකක් මගේ අරමුණ මොකක් හරි කොහොම හරි ඉටු වෙයි මෙන්න මේක කියලා බලන් ඉන්න පුළුවන් අපිට. නිකම් දෙවියන් වහන්සේට ඕන දෙයක් කරගන්න කියලා බලන් ඉන්න කැමති කී දෙනෙක් කැමතිද? ඔයා ඕන දෙයක් කරගන්න කියලා බලන් හිටියේ නෑ යෝනා. හරි දෙවියන් වහන්සේ මම ඔන්න ඔබ වහන්සේ කියපු දේ නිනිවේට කිව්වා. යෝනා පොතේ 4 වෙනි පරිච්ඡේදය 5 සිට 7 දක්වා විස්තර වෙනවා. එයා හැබැයි දෙවියන් වහන්සේට කිව්වේ නෑ මං ඔබ වහන්සේ කිව්වනේ දැන් ගිහිල්ලා නිනිවේට මේක කියන්න කියලා. ඒ නිසා මං නිනිවේට ගිහිල්ලා අනාවැකිය කිව්වා. ඔබ වහන්සේ නිනිවේ විනිශ්චය කරන්න යන්නේ කියලා මං කිව්වා. දැන් ඉතින් ඔබ වහන්සේ ඕන දෙයක් කරගන්න කියලා නෙමෙයි යෝන බලන් හිටියේ. අන්න ඒක යෝනගේ එහෙම ඒ බලන් සිටීම වැරදි. ඒක පස්සේ නිවැරදි කරන දෙවියන් වහන්සේ. එයාට කියලා දෙනවා මොකද්ද බලන් ඉන්නවා කියන්නේ ඔබ මොකද්ද කරන්නේ? යෝන බලා හිටියේ නිනිවේ විනාශ වෙනකම්. හැබැයි දෙවියන් වහන්සේ කිව්වා නෑ එහෙම මේ. ඉතින් යෝන ඇහුවා ඇයි දෙවියන් වහන්සේ ඉතින් මං ගිහිල්ලා කිව්වනේ කිව්ව එක වෙනවද කියලා මම මේ බලා ඉන්නේ. නෑ ඔයා කියපු එක වෙනවද නෙමෙයි. ඒක මම කරන එක මං කරන්නම්. ඔයා නිකන් බලන් ඉන්නවනම් පාඩුවේ නිකන් පැත්තටලා බලා ඉන්න. හරිද? දේව සේවයේ යෙදෙන කෙනා අන්න එහෙම තමයි බලන් ඉන්නේ. යෝනා වගේ බලන් ඉන්න එපා. මං කිව්වා මෙයාට දඬුවමක් ලැබෙනවා කියලා. දැන් දඬුවම එයි, දැන් එයි කියලා බලන් ඉන්න එපා. සමහර විට එහෙම එන්නේ නැහැ. දැන් යෝනා කියන්නේ අනාගත වක්තෘවරේ. යෝනා ගිහිල්ලා කිව්වා මෙහෙම වෙනවා කියලා. යා නාගත වක්තෘ කියලා මේ යා කියන එකම වෙන්න ඕන කියලා කතාවක් නැහැ. දෙවියන් වහන්සේට ඕනනම් පුළුවන් වෙනස් කරන්න. දෙවියන් වහන්සේ තමයි පාලකයා. වහන්සේට ඕනනම් පුළුවන් වෙනස් කරන්න. ඒ නිසා නිකන් බලන් ඉන්න ඔයාට පවරපු වැඩේ කරා කියපු දේ කිව්වා නිකන් හිටියා පාඩුවේ. දෙවියන් වහන්සේ ඉතුරු ටික කරයි. සමහර විට ඔයා බලාපොරොත්තු වෙච්ච එක ඔයා කියපු එක වෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ බයි අවශ්‍ය දේ කරනවා. ඒක තමයි 7 වන රහස. බලා සිටිය යුතුයි. ඒකෙදි අපිට කරන්න දෙයක් නැහැ. අපි අර පියවර පළවෙනි පියවර 6ේදී අපිට තමයි වැඩ තියෙන්නේ. අපිට වැඩ ගොඩයි. කැප වෙන්න ඕන. ඒක අපිට අමාරුයි. අපි කරන්න ඕන. ඉගෙන ගන්න ඕන. ඒක අපිට අමාරුයි. අපි කරන්න ඕන. ඊට පස්සේ ආලේපය ලබා ගන්න ඕන. ඒක අපි කරන්න ඕන දෙයක්. කැපවීමෙන් යාඥා කළා. ඒක ලැබීම අපි කළ යුතු දෙයක්. එතෙන්ට එනකම්ම තියෙන්නේ අපි විසින් කළ යුතු දේවල්. තේරෙනවද? ඉතින්
අපි නායකත්වයට යටහත් වෙලා වැඩ කරන එක ලේසි නෑ. ඒක එහෙම ඉඳලා කොහොම හරි ඒ ආලේපය ලබා ගන්න ඕන, අවසරය ගන්න ඕන. ඊට පස්සේ අපේ අපේක්ෂාවන් අතහැරලා කලටත් අකලටත් වැඩහිය දෙන්න ඕන. අපි කරන්න ඕන. අරමුණ තේරුම් අරගෙන අරමුණට වැඩ කරන්න ඕන. අපි කරන්න ඕන. හැබැයි හත්වෙනි එක අපි කරන එකක් නෙමෙයි. ඒක කවුද? අපි මුකුත් කරන්නේ නැහැ. මුකුත් කරන්න එපා එතෙන්දී. හරිද? මෙච්චර කල් අපි කරන හයක් නේ ඉගෙන ගත්තේ. හැබැයි හත්වෙනි එකේ මුකුත් කරන්න නැතුව ඉන්න. ඔයා හිතන්නවත් යන්න ඕනේ නැහැ. ඔයා කල්පනා කරලා ප්ලෑන් කරලා අරම වෙයි මෙහෙම වෙයි යෝන වගේ වෙන්න එපා. දෙවියන් වහන්සේට ඕන දෙයක් කරගන්න ඉඩ දීලා ඉන්න. දෙවියන් වහන්සේ දෙනවා නම් දෙයි, කරනවා නම් කරයි, ගොඩනගනවා නම් ගොඩනගයි. අවශ්‍ය දේ දෙවියන් වහන්සේ කරයි. ඒක තමයි 7 වන දෙය. ඒක දෙවියන් වහන්සේට අදාළ දෙයක්. යෝනගේ කතාව යෝන පොතේ 4 වෙනි පරිච්ඡේදයේ ඔබ කියවලා බලන්න. අපි මේ මොහොතේ දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වී උන්වහන්සේගේ පාද පාමුලට පැමිණෙමු. ඔබට ප්‍රශංසා වේවා. මේ කියපු වචන නිවැරදිව වටහා ගන්න. පහුගිය සති 6ක පියවර 6ක් යටතේ අපි දේව සේවය ගැන ඉගෙන ගත්තා. ඉන් පස්සේ අපිට එළඹෙනවා කාලයක් බලාගෙන ඉන්න. හරියට ගොවියෙක් ප්‍රථම වර්ෂාව සහ අවසන් වර්ෂාව එනතුරු බලන් ඉන්නවා වගේ. වපුරපු බීජ පැලවෙනකම් බලන් ඉන්නවා වගේ. ගොවියෙක් වගේ බලාගෙන ඉන්නවා. ගොවියෙක්ගේ ජීවිතේ යාර නිදහස් කාලයක් තියෙනවා. දේව සේවය කරද්දිත් අන්න ඒක තියෙනවා. අපි කලබල වෙලා දඟලන්න ඕනේ නැහැ. පොළව යට මුල් ඇදෙන්නේ කොහොමද කියලා අපිට පේන්නේ නැහැ. ඉතින් ගොවියෙක් ඇවිල්ලා හැමතිස්සෙම හාර මුල ඇදිලාද කියලා බලන්න ගියොත් මුල් ඇදෙන්නෙම නැහැ. හරිද? ඒක නිසා එයා බීජ වපුරලා දාලා පැත්ත කරලා බලාගෙන ඉන්න. දේව සේවය කරන්න අන්න එහෙම කෙනෙක් වෙන්න ඕන. ඔයා කරා. ඔයාට පවරපු දේ ඔයා කළා. ඉතුරු ටික දෙවියන් වහන්සේ කරනකන් ඉන්න ඕන. හරියට ජේසුස් වහන්සේ බලන්න ගෝලයන්ට ඉගැන්නුවා, පුහුණු කළා. හැබැයි ඉතුරු ටික දෙවියන් වහන්සේට බාර දීලා දැන් ජේසුස් වහන්සේ මේ කාලේ මොකද්ද කරන්නේ? අපි දැන් ජේසුස් වහන්සේගේ නාමයෙන් යාඥා කරනකොට ජේසුස් වහන්සේත් ඇවිල්ලා අපිත් එක්ක යාඥා කළා අසුද්ධාත්ම පහ කරනවද? නෑ. ඒව මුකුත් කරන්නේ නෑ. දැන් ජේසුස් වහන්සේ බලන් ඉන්නෝ පියාණන් වහන්සේ අපිව ගොඩනගලා උන්වහන්සේත් එක්ක විවාහපත් කරනකම්. ඒ සුද්ධ විවාහ මංගල්‍ය ක්‍රිස්තුස් වහන්සේ සහ සභාව විවාහ කරලා දෙන තුරු ජේසුස් වහන්සේ දැන් බලාගෙන ඉන්න පාඩුවේ. දැන් අපිටත් ඒක තමයි කියන්නේ. දේව සේවකෙක් බලා සිටීම ඉගෙන ගන්න ඕන. පියාණන් වහන්සේ කෙරෙහි අදහලා. ඔයා යම් කෙනෙක්ගේ ගැලවීම උදෙසා යාඥා කළා නම් ඒකට අදාළ වචනය යාට ගිහිලා ප්‍රකාශ කළා නම් ඔයා බලාගෙන ඉන්න ඕන. දැන් තව දේවල් කරලා පෙන්වන්න ගියාට හරියන්නේ නැහැ. සේවය කරන අය මේක හොඳට තේරුම් ගන්න. ඔයාගේ දරුවට ඔයා උපදෙසක් දුන්නා නම් ඔයාගේ පැත්තෙන් කරන්න තියෙන දේ ඔයා කළා නම් පහුවෙනිදම ඔයා කියපු දේ කළේ නැහැ කියලා ආයෙ බැනලා ආයෙ දේවල් කරන්න යන්න එපා. කිව්වනේ එයාට එයා කැමති දේ කරලා ගිහිල්ලා එන්න දෙන්න. අකීකරු පුත්‍රයාගේ තාත්තගේ ආදර්ශය ගන්න. එයා බලාගෙන හිටිය හැරිලෙනකම්. අද ගොඩක් දෙමව්පියෝ බලාගෙන ඉඳීමක් නැහැ. පරිණත වෙන්න. දේව සේවකයෝ පරිණතව බලා සිටින්නන් බවට පත් වෙන්න ජේසුස් වහන්සේ වගේ. සපේන තුරු බලන් ඉන්න. ගොඩනගන තුරු බලන් ඉන්න. වෙනස් කරන තුරු බලන් ඉන්න. ප්‍රතිඵලය දෙන තුරු බලන් ඉන්න. අද කතෝලික කිතුණු සභාවට මොකද්ද වෙලා තියෙන්නේ? දෙවියන් වහන්සේ ප්‍රතිඵලය දෙන තුරු බලන් ඉන්නේ. අද අපේ අය යනෝ සාධාරණ ඉටු කරගන්න. දැන් බලන්න මේ පහුගිය කාලේ මේ පාස්කු ප්‍රහාරයේ ඒකට සාධාරණය ගන්න තාම වැඩ කරනවා. තාම ලැබිලා නැහැ. තාම වැඩ කරනවා. දැන් එහෙම කරන්න ඕනේ නැහැ. අපි මේ හොරු අල්ලන්න ආපු කට්ටියක් නෙමෙයිනේ. හරිද? අපි වංචාකාරයෝ මෙතන මේ වෙන දෙයක් කරන්න ඇවිල්ලා නැහැ. අපි මොකකටද මේ ඉන්නේ? අපිට පවරපු වැඩේ කරලා අසාධාරණයක් වුණා නම් බෝම්බ ගැහුවා නම් ඒක දෙවියන් වහන්සේගේ අතට බාර කරලා හිටියම දෙවියන් වහන්සේ දන්නවා කවුද ගැහුවේ. ඒ කට්ටියට අවශ්‍ය ප්‍රතිඵලය දැන් දෙවියන් වහන්සේ දීලා තියෙන්නේ.
අපේ කට්ටිය තාම පාස්කු ප්‍රහාරේ මොලකරුවන් හොයනවා. ගැහුවේ කවුද? ගැහුව කහපු කට්ටිය අද ප්‍රතිඵල ලබාගෙන ඉවරයි. දෙවියන් වහන්සේ දඬුවම දීලා ඉවරයි. දැන් අපේ අයට දෙවියන් වහන්සේ දෙන දඬුවම හරියන්නේ නැහැ. අපේ කට්ටියට ගිහිල්ලා අල්ලගෙන ඇවිල්ලා හොම්බට දෙනක් දැනලා මේ අපි හොයාගෙන අපිට ගහපු එකට මෙන්න අපි ගැහුවා කියලා එහෙම ගහන්න ඕන. මේ ක්‍රිස්තියානි නායකත්වයක් නෙමෙයි මේක. ඒ බඳු නායකත්ව අපි පිළිගන්නේ නැහැ. ඔයා බලාගෙන හිටියානම් දෙවියන් වහන්සේ අවශ්‍ය දේ කරලා ඉවරයි. බලා සිටීම. ඒක තමයි දේව සේවයේ හත්වන රහස. ඒකෙදි අපිට කරන්න දෙයක් නැහැ. කුමන්ත්‍රණකාරයෝ කවුද කියලා හොය පස්සෙන් දුවන්න ඕනේ නැහැ. කුමන්ත්‍රණකාරයොන්ට දෙන්න ඕන පහර දෙවියන් වහන්සේ දීලා ඉවරයි. වංචාවෙන් බලය අල්ලගත් අයට දිය යුතු දඬුවම දෙවියන් වහන්සේ දීලා තියෙනවා. බලාගෙන ඉන්න ඕන. කිතුණු නායකත්වයේ මීට වඩා පරිණත වෙන්න ඕන. ඇදහිලිවතුන්ට ආදර්ශයක් වෙන්න ඕන. කිතුණු සභාවට පීඩා කරගෙන සමහර අය ආවනම් ඔවුන්ට ප්‍රතිඵලය දෙවියන් වහන්සේ ලබා දීලා තිබෙනවා. ඔබටත් එහෙමයි. ඒ නිසා ඔයා මේ විසඳ ගන්න යන්න එපා. බලාගෙන ඉන්න පාඩුවේ දෙවියන් වහන්සේ අවශ්‍ය දේ කරයි. හත්වෙනි කොටසේදී අපිට කරන්න දෙයක් නැහැ. දෙවියන් වහන්සේ හත්වන පියවර උන්වහන්සේ විසින් ඉටු කරනවා. එබැවින් අපි දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වී උන්වහන්සේගේ පාද පාමුලට මේ මොහොතේ ගමන් කරමු. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ප්‍රතිඵල දෙන දෙවියන් වහන්සේ. ගොඩනගන දෙවියන් වහන්සේ. රළුතැන් පහ කරන දෙවියන් වහන්සේ. මනුෂ්‍යයාගේ ක්‍රියාවේ හැටියට ප්‍රතිඵල ලබා දෙන දෙවියන් වහන්සේ. මනුෂ්‍යයාට යුක්තිය ඉටු කරන දෙවියන් වහන්සේ. අපි නෙමෙයි යුක්තිය ඉටු කරගන්න යන්නේ. දෙවියන් වහන්සේ ඉටු කරනවා. දෙවියන් වහන්සේගේ රාජ්‍ය පොළවට ගේන්නේ අපි නෙමෙයි. අපිට ගේන්න බෑ. ඒක මනුෂ්‍යයෙක්ගේ අත්හැබීමකින් තොරව බබිලෝනිය නැමැතිම පාලන තන්ත්‍රයට පහර දෙන පිණිස අතින් නොසෑදූ කන්දක් වැනි යමක් ඇවිල්ලා නෙබුකද්නේසර් දුටු සිහිනයේ පාදවල වදිනවා. අතින් ගෙනල්ලා වද්දනවා නෙමෙයි. මිනිස්සෙකුගේ අත්හැබීමකින් තොරව දෙවියන් වහන්සේ දෙස බලා සිටින්නන්ට යුක්තිය ඉටු කරන දවස පැමිණෙනවා. එච්චර කාලයක් මිනිස්සු තමන්ගේ ශක්තියෙන් ගොඩනගපු සියලු රාජධානි බිඳ වැටෙනවා. දෙවියන් වහන්සේගේ ක්‍රියාව දෙස බලා සිටීමයි දේව සේවයේ සත්වන රහස. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. නමස්කාර වේවා හැමෝම යටත් වෙන්න දෙවියන් වහන්සේ. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. හබාලේ ආතෙලේ හබාලේ ආතෙලේ හිබෙලේ හිබෙලේ. යාඥාවේදී සිටින සියලු දෙනා. යාඥාවේ නිරත වෙන්න සියලු දෙනාම ඔබට ප්‍රශංසා වේවා ස්වාමීන් වහන්සේ. ඔබගේ පාද පාමුල අපි යටහත් වී බලා සිටින ඔබ වහන්සේ ඔබගේ ක්‍රියාව ඉටු කරන තුරු බලා සිටිනවා ස්වාමීන් වහන්සේ. විපතේදී මගේ බල ඔටුව ඔබයි මගේ මාවත් ස්ථීර කරයි සතුරාතට මා හසුන කරයි මහදේ ආශා ඉටු කරයි මහදේ ආශා ඉටු කරයි ටික කලකට මා සමිඳුනි ඔබ දෙස බලා සිටින්නා
ටික කලකට මා සුදුවින්දත් ජේසුනි ඔබ දෙස බලා සිටින් මගේ විශ්වාසය ඔබ තුල රඳවා මගේ විශ්වාසය ඔබ තුල රඳවා ඉවසිල්ලෙන් මම බලා සිටින් ඇදහිල්ලෙන් මම බලා සිටින් ඉවසිල්ලෙන් මම බලා සිටින් ඇදහිල්ලෙන් මම බලා සිටින් පළමු පියවර හරහා පැමිණි අය දැන් දෙවිදුන් දෙස බලා සිටින. උන්වහන්සේම උන්වහන්සේගේ රාජ්‍ය පොළවට ගේන්න ඕන. අපිට ඒක කරන්න බෑ. අපිට පුළුවන් මිනිස්සෙට සුභාරංචිය කියන්න. හැබැයි මේ මිනිස්සයව ගලවන්න අපිට බෑ. අපිට පුළුවන් වචනේ රැගෙන යන්න. හැබැයි මිනිස්සෙක්ව වෙනස් කරන්න අපිට බෑ. අපිට පුළුවන් අවශ්‍ය කරන උපදෙස් ලබා දෙන්න. හැබැයි ඒ මිනිස්සයාගේ ජීවිතය හැඩගස්වන්න අපිට බෑ. අපිට පුළුවන් මොකක්ද? දෙවියන් වහන්සේ කියන දේ කරන්න. ඉතුරු කොටස දෙවිදුන්ට බාරයි. අපිට පුළුවන් ඇට වපුරන්න. මුල්ලක් දාන්න අපිට බෑ. අපිට පුළුවන් බීජ පස් යට කරන්න. හැබැයි අංකුරය උඩට ඇදලා ගන්න අපිට බෑ. ඒක ස්වාමීන් වහන්සේ ස්වකීය මහිමයෙන් කළ යුතු දෙයක්. ඔබට නමස්කාර වේවා. වැපුරු බීජවල මුල් අද්දවන දෙවියන් වහන්සේ. වැපුරු බීජවලින් ලා අංකුර හටගන්නට සලස්වන දෙවියන් වහන්සේ. බීජවලින් මුල් ඇදෙන්නේ කෙසේද? බීජවලින් අංකුර හටගන්නේ කෙසේදයි මනුෂ්‍යයන් දන්නේ නැහැ. ඒක කරන්නේ දෙවියන් වහන්සේ විසින්. ඔබ කරන සේවය ගොඩනැගෙන්නේ කොහොමද කියලා ඔබ දන්නේ නැහැ. ඒක ගොඩනගන්නේ දෙවියන් වහන්සේ විසින්. ඔබ වපුරන වචනය පළදරන්න කොහොමද? මේ මිනිස්සුන්ව වෙනස් කරන්නේ කොහොමද කියලා අපිට තේරෙන්නේ නැහැ. හැබැයි ස්වාමීන් වහන්සේ ඒක දන්නවා. ඔබට පුළුවන් සුභාරංචිය රැගෙන යන්න ගිහිල්ලා කියන්න. හැබැයි මේ සුභාරංචිය මේ මිනිස්සු අහලත් ඒ අය ගැලවෙන්නේ නැත්තේ ඇයි කියලා ප්‍රශ්න කර ඉන්න එපා, බය වෙන්න එපා. ඔබට ගලවන්න බෑ. ඔවුන්ගේ ආත්මය අවදි කරන්න ඔබට බෑ. ඒ ආත්මය අවදි කරන්නේ ඔබ දාපු බීජයෙන් අංකුරයක් හටගෙන ඔවුන්ගේ ජීවිත ගැලවීමට ගන්න දෙවියන් වහන්සේ. එබැවින් නුඹලාට පැවරී ඇති කාර්යය කුමක්ද? මේ මුලින් ඉගෙනගත්ත රහස් 6 මත පිහිටා උන්වහන්සේ පවරන දෙය කරන්න. ඉතුරු ටික දෙවියන් වහන්සේ බලාගනි. උන්වහන්සේ රාත්‍රියේ නුඹට රහසින් කියන දේ නුඹ නගර මැදේ මනුෂ්‍යයන් ඉදිරියේ ප්‍රකාශ කරපන්න. එයට පළ දෙන්නේ දෙවියන් වහන්සේය. නුඹට දුන් වචනය නුඹ වපුරාපන්න. සුභාරංචිය කියන්නට සුද්ධාත්මයන් පෙළඹූ තැනැත්තේ ගොස් එම සුභාරංචිය වපුරාපන්න. නුඹගේ වචනයෙන් ඵලයක් හට නොගත්තා යයි නුඹ බයව කලබලව සිටින්නේ මක් නිසාද? තාම මගේ පවුලේ අය ගැලවුණේ නැහැ. තාම මේ කට්ටිය සුභාරංචිය කිව්වට ගැලවුණේ නැහැ කියලා ඔබ කලබල වෙන්නේ මක් නිසාද? වපුරපු බීජවලට ඵල දෙන්නේ කවුද? ඒවායින් අංකුර හටගන්වන්නේ කවුද? මහෝත්තම දෙවියන් වහන්සේ. නුඹගේ කැපකිරීමට ප්‍රතිඵලයක් නුඹට අරගන්න බැහැ. ජේසුස් වහන්සේ ජීවිතය දුන්නා. ඒ ජීවිතය නැවත උන්වහන්සේගේ අතට දුන්නේ කවුද? මහෝත්තම දෙවියන් වහන්සේ. ප්‍රතිඵල දෙන්නේ දෙවියන් වහන්සේ. ගොඩනගන්නේ පළදරන්න සලස්වන්නේ බීජ පැලවෙන්න සලස්වන්න ස්වාමින් වහන්සේට ස්තුති නමස්කාර කරන්න. උන්වහන්සේගේ පාමුල යාඥාවේ යෙදී උන්වහන්සේට ප්‍රශංසා කරන්න. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ හබාලේ හා දෙලෙහිම.
දමිකුකම් හිරු එළිය වගේ යහපත්කම් මත් දහන වගේ උදා කරන බව මම දනිමි සමිඳුනි ඔබ තුල ප්‍රීති වෙමි සමිඳුනි ඔබ තුල ප්‍රීති වෙමි ටික කලකට මා දුකින්ගත් සමිඳුනි ඔබ දෙස බලා සිටින් ටික කලකට මා දුක් විඳත් ජේසුනි ඔබ දෙස සිටින් මගේ විශ්වාසය ඔබ තුල රඳවා මගේ විශ්වාසය ඔබ තුල රඳවා ඉවසිල්ලෙන් බලා හිටින් ඇදහිල්ලෙන් මම බලා හිටින් ඉවසිල්ලෙන් මම බලා සිටින් ඇදහිල්ලෙන් මම බලා සිටින් ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ හලෙලූයා හබාලේ ආතිලෙහි බෙලෙකි තෙලෙහි බෙලෙහි කලහ ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ අපි මේ මොහොතේ දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙමු අද දවසේ උන්වහන්සේ අපිට ලබා දුන්න වචනය මඟ පෙන්වීම නිසා ස්තුති කරමු හැමෝම. ඒ අතර දේව වචනය සඳහා ස්තුති කරමින් අපි මේ කාලය අවසන් කරලා යාඥා කරමු. හලෙලූයා ස්තුති වේවා ස්වාමිනී ඔබට ප්‍රශංසා වේවා පියාණනි ආදර දෙවි පියාණනි අද දවසේ මේ නිරහර දේව මේවට අපි සියලු දෙනාටම ඔබ වහන්සේගේ පාද පාමුලට එන්න දුන්න කරුණාව නිසා මම සිට ස්තුති ප්‍රශංසා කරනවා පියාණනි මේ දේව මේ පටන් ගත්ත වෙලාවේ සිට අවසානයේ දක්වා ඔබ වහන්සේ අප සමග සිටින නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා පියාණනි ඔබ වහන්සේ අපට දීපු අනර්ග වචනය නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා පියාණනි ඒ අනර්ග වචනය පියාණනි ඒ වචනේ අසන්නන් පමණක් නොවි ඒ වචනේ ක්‍රියාවට නගන්න අපි එක එක්කෙනාගේ අදවත් වලට ඔබ වහන්සේ කතා කරමින් අපේ ඔබ වහන්සේ මඟ පෙන්නපු දෙවි පියාණන් නිසා ස්තුති කරනවා පියාණනි ආදර දෙවි පියාණනි අද දවසේ ඔබ වහන්සේ පටන් ගත්ත වේලේ සිට අවසානයේ දක්වා අප දී සිටමින් අප තුල ක්‍රියා කරමින් අපට ආශිර්වාද කරමින් අපට මඟ පෙන්වමින් අපේ ඉදිරියට රැගෙන ගිය දෙවි පියාණන් නිසා ස්තුති කරමින් අද දවසේ නිරහර දේවමේයත් අප සැමත් ඔබ වහන්සේගේ පාද පාමුල තබන්නේ අප ස්වාමින් වන ජේසුතුමන්ගේ උතුම් වූ ශ්‍රී නාමයෙන් හලෙලූයා ස්තුති ප්‍රශංසා මේකෙන් පස්සේ ඔයාලට මොන හරි දේව ගැන දැනගන්න දෙයක් තියෙනවා නම් නතර වෙලා ඒවා කතා කරලා යන්න පුළුවන් Google Meet වලින් සම්බන්ධ වෙන අයට අනිත් අයට යන්න පුළුවන් දේව මෙහෙය අවසන් සියලු දෙනාටම ජේසු